හරි. එතකොට මං මතක විදිහට මං හිතන්නේ අපි ගිය සතියේ කතා කරේ ඒ කොටස් දෙක. එතකොට phrases ටික දෙන්න පටන් ගත්තා. ඒ වගේම adverbs වලින් exercise එකක්, ඒ වගේම idioms වලින් අභ්‍යාසයක් ඔයාලට දීලා තියෙනවා. හරි. එහෙමනම් අපි ඒක සාකච්ඡා කරමු. Let's discuss this activity. මං හිතන්නේ මුලින්ම ඔයාලට දුන්නු අභ්‍යාසය තමයි මෙන්න මේක. ඕක නේද පුතේ දුන්නේ? ඔව් සර්. හරි. ඒක බලමු. ඒකේ පුතේ තියෙනවා පළවෙනි එක විදියට දීලා underline the corrects. first exercise එක කියන්නේ පළවෙනි කොටස underline the correct meaning expressed by the idiomatic phrase. මේකේ කියනවා underline ඉරක් අඳින්න කියලා the correct meaning නිවැරදි තේරුම හොයලා තමයි ඉරක් අඳින්න කියලා කියන්නේ. expressed by the idiomatic phrase. මේ තියෙන අපි අර කියනවා කියන්නේ මේ වගේ වට කියනවා රූඩි කියන අදහස. එතකොට මේකෙන් කියවෙන අදහස දැන් අපි ඔය කිව්වම දැන් මේකේ සිංහල වලදිත් ඒ වගේ මේව තියෙන ඕන තරම් වැට උඩ ඉන්නවා. හරි වැට උඩ ඉන්නවා කිව්වම අපි දන්නවා ඇත්තට වැටක් උඩ නෙවෙයි ඉන්නේ කියන එක. හරි වැට උඩ ඉන්නවා කිව්වම අපි දන්නවා ඒකේ අදහස සාමාන්‍යයෙන් මෙයාට තීරණයක් ගන්න අමාරු තත්වයක ඉන්නවා කියන එක. හරි he is in a trouble with taking decisions. තීරණයක් ගන්න අමාරුවෙන් කටයුතු කරනවා කියන අදහස. එතකොට ඔය වගේ අපි කියනවා අන්න එහෙම සිංහල භාෂාවේ. හරි සිංහල භාෂාවේ තියෙනවා. ඉතින් ඉංග්‍රීසි වල තියෙන idiomatic phrases ටිකක් අපි කතා කරමු. පළවෙනි එක තියෙනවා you are driving me up the wall. You are driving me up the wall. මේකේ අදහස පුතේ driving me up the wall. ඒ කියන්නේ මේ බිත්තියට මාව පදවගෙන යනවා වගේ එකක් නෙවෙයි මේකේ තේරුම. සාමාන්‍යයෙන් අපි මේක පාවිච්චි කරනවා ටිකෙන් ටික කෙනෙක්ව තරහට පත් කරනවා කියන එක. To make someone irritated or angry. හරි someone irritated or angry. එතකොට මේකට වඩාත්ම ගැළපෙන අර්ථය තමයි පුතේ පළවෙනි එක driving a vehicle very fast වැරදි. මෙන්න මේක තමයි පිළිතුර බවට පත් වෙන්නේ making me very much annoyed. හරි තරහ ගස්සනවා annoyed කියන්නේ ඒකයි එපා කරනවා. එතකොට ටිකෙන් ටික මට මේක එපා කරලා මම තරහ ගස්සනවා කියන එක තමයි ඔකෙන් ගන්න තියෙන අදහස. දෙවෙනි එක I tired to be with the lecture but really it was great to me. I tired to be with the lecture. I tired කියන්නේ මහන්සි කියන එක. එතකොට වෙහෙසයි කියන එක. To be with the lecture මේ lecture එක මේ දේශනේ ඉන්න එක මට හරි මහන්සියක්. But really නමුත් ඇත්තටම it was Greek to me. ඒක මට Greek වගේ කියලා මෙයා කියන්නේ. එතකොට ඒකේ අදහස තමයි ඔයා දන්නවා I didn't understand anything. මට කිසි දෙයක් තේරුනේ නැහැ. හරි. ඒ අරන්නේ Greek කියන එකවත් ඉගෙන ගන්නවා කියන එකවත් නෙවෙයි. ඊළඟ එක එතකොට පළවෙනි දෙකේ තේරුම ඔන්න ඒ විදිහට තමයි එන්නේ. ඊට පස්සේ ඊළඟට තියෙනවා තුන්වෙනි එක in holidays නිවාඩු දවස්වල in holidays we play till the cows come home. හරක් ගෙදර එන වෙලාව වෙනකන් අපි සෙල්ලම් කරනවා නිවාඩු දවස්වල. මේකේ අදහස පුතේ till the cows come home. මේකේ අදහස a very long time. ගොඩාක් වෙලාව අරගන්නවා කියන එක. ඒ නිසා මේකේ පිළිතුර බවට පත් වෙන්නේ for a long time. හරි for a long time ඒක තමයි පිළිතුර බවට පත් වෙන්නේ. ලොකු කාලයක් තිස්සේ මේ දේ කරනවා කියන එක. එතකොට මේකේ අදහස තමයි නිවාඩු දවස්වල අපි පුළුවන් තරම් කල් උපරිම කාලයක් සෙල්ලම් කරනවා කියන එක. ඊළඟ එක although Ravi lied in the class he was only slapped on the wrist. මේකේ අදහස පුතේ slapped on the wrist. මේක slapped කියලා කියන්නේ සාමාන්‍යයෙන් ගැහුවා කියන එක. එතකොට slap කනට ගහනවා වගේ අදහසක් ඕකේ තියෙන්නේ. on the wrist එක කියන්නේ පුතේ මේ මැණික් කටුව. හරි. එතකොට අතට එහෙම නැත්නම් කනට ගහනවා කියන එක වගේ එකක් නෙවෙයි ඕකේ තියෙන්නේ. මේකේ තියෙන තේරුම තමයි පුතේ කෙනෙක්ට දැඩි පනිෂ්මන්ට් එකක් එහෙම නැත්නම් කෙනෙකුට දැඩි දඬුවමක් දෙන්න අවශ්‍ය වුණත් එයාට ලැබෙන්නේ පොඩි දඬුවමක් කියන එක. ඒ කියන්නේ small punishment is given but severe punishment deserved. That's the meaning. හරි.
severe punishment එකක් deserve වෙච්ච කෙනෙකුට. ඒ කියන්නේ දැඩි දඬුවමකින් ලැබිය යුතු කෙනෙකුට එයාට ලැබෙන්නේ පුංචි දඬුවමක් නම් අපි ඒ වගේ වෙලාවට කියනවා slapped on the wrist. හරි. එතකොට මේකේ අදහස තමයි මේකේ meaning එක තමයි given a severe punishment නෑ දැඩි දඬුවමක් දෙනව නෙවෙයි. given a mild punishment. mild කියන්නේ පුතේ සැහැල්ලු කියන එක. හරි mild සැහැල්ලු. සැහැල්ලු දඬුවමක් තමයි මෙයාට ලැබුණේ කියන එක. ඊළඟ එක Sudesh beats always beats around the bush. හරි මේක කියන්නේ පඳුර වටේ ගහනවා කියලා පඳුරට ගහන්න නැතුව වටේට ගහනවා. හරි ඒක තමයි අදහස. ඒක ඇත්තම තේරුම තමයි පුතේ කෙනෙක් දෙයක් කතා බහ කරනකොට යා හරියට දෙයක් කියන්නේ වටේ යනවා කියලා අපි කියන්නේ. ඒක තමයි අදහස. එතකොට මේක doesn't speak directly තේරුමෙන් එහෙමයි. මෙයා ඍජුව කතා කරන්නේ නැහැ. කෙලින් කතා කරන්නේ නැහැ. වටේ බොරු කතා කිය කී ඉන්නවා. ඒක තමයි අදහස. හරි beats around the bush කියලා කියන්නේ එහෙමයි. Sixth one, he failed at first. We failed at first. අපි මුලින් අසමත් වුණා. But it was a blessing in disguise. Blessing in disguise. ඒකේ අදහස තමයි සාමාන්‍යයෙන් අපි මුලදී පටන් ගන්නවා first unlucky. හරි මුලින්ම අපි unlucky අවාසනාවන්තයි. But result is good. නමුත් ප්‍රතිඵලය හොඳයි. ඔක තමයි තේරුම. හරි මේකේ අදහස එන්නේ එතකොට මුලින් අපි අවාසනාවන්තයි. ඒ කියන්නේ මුලින් පෙරදිනා කිසිම ප්‍රතිඵලයේ යහපත් බවක් පේන්නේ නැහැ. හරි ප්‍රතිඵලය යහපත් කියලා අපිට පේන්නේ නැහැ. නමුත් මේකේ අන්තිම ප්‍රතිඵලය එනකොට වැඩේ හොඳට වෙලා. ඒක තමයි මේකේ කියන්නේ. එතකොට තේරුම එන්නේ something good. යමක් හොඳ දෙයක් වුණා. That it's recognized. පුතේ recognize කියන්නේ හඳුනා ගන්නවා. එතකොට it isn't recognized මේක අඳුන ගන්න බැරි වුණා at first මුලින්ම. අපිට මුලින්ම මේක අඳුන ගන්න බැරි වුණා. එනකොට වැඩේ හොඳයි. හොඳට වෙලා. ඒක තමයි තේරුම. ඊළඟ එක during our final examination අපේ අවසාන විභාගය අතරේ we burned the midnight oil. We burnt the midnight oil. burn කියන්නේ පිච්චුවා කියන එක. the midnight oil මධ්‍යම රාත්‍රී තෙල්. එතකොට පුතේ මේකේ අදහස ඔහොම එකක් නෙවෙයි. මේකේ සාමාන්‍ය තේරුම තමයි කෙනෙක් පුළුවන් තරම් රැ වෙනකන් වැඩ කරනවා කියන එක. හරි. ඒ කියන්නේ උපරිම මට්ටමකට පාන්දර වෙනකන් රැ වෙනකන් 12 පහ වෙනකන් වැඩ කරනවා කියන අදහසේදී අපි මේක ගන්නවා. පළවෙනි එක we use oil lamps to study නෑ. He didn't have electricity. current එක තිබුණේ නෑ. තුන්වෙනි එක we walked till every late in the night. very late in the night. sorry. එතකොට හැම දවසකම රැ උපරිම ප්‍රමාද වෙනකන් උපරිම රැ වෙනකන් වැඩ කරා කියන එක තමයි අදහස. ඊළඟට අටවෙනි එක he is smart. මේක කඩවසම්. but be careful. නමුත් පරිස්සම් වෙන්න. you can't judge the book by its cover. ඔයාලට පිට කවරෙන් පොතේ හැටි කියන්න බෑ. හරි. ඒ කියන්නේ පොතේ බාහිර outlook appearance එක, outer appearance එක කෙනෙක් ඒකෙන් තීරණය කරන්න බෑ කියන එක තමයි අදහස. එතකොට cannot judge something යමක් විනිශ්චය කරන්න බෑ by outer appearance. එළියේ පෙනුමින් කියන්නේ බාහිර පෙනුමින් කෙනෙක්ව මනින්න බෑ කියන එක තමයි මේකේ අදහස. ඊළඟ එක කියනවා don't cry over spilt milk. සරලවම කියනවා නම් පොතේ අදහස තමයි හිරුණු කිරට අඬන්න එපා කියන එක. හරි. don't cry over spilt milk. එතකොට මෙතන අදහස සාමාන්‍යයෙන් දෙයක් කරනකොට කරගෙන යනකොට කලින් වෙච්ච දේවල් ටික කලින් මොකද උනේ හොඳද නරකද නරක දිහා බල බල හිතන්න එපා. අඬන්න එපා කියන එක තමයි අදහස. හරිද? එතකොට පොතේ මේකේ තේරුම එන්නේ we should not lament. lament කියන්නේ පොතේ සාමාන්‍යයෙන් කනගාටු වෙනවා කියන එක. එතකොට මෙතෙන්දි කියන්නේ කනගාටු වෙන්න එපා. හරි හිත අප්සෙට් කරගන්න එපා. over the loss in the past. අතීතයේ වෙච්ච නැතිවීම වලට
ඒ නැති වෙච්ච දේවල් ගැන හිත හිත කනස්සල්ලෙන් ඉන්න එපා. lament කනස්සල්ලෙන් දුකින් ඉන්න එපා. ඔක තමයි තේරුම. 10 වෙනි එක he's trying to kill two birds in one stone. He's trying to kill උත්සාහ කරනවා මරන්න two birds in one stone. එක ගලින් කුරුල්ල දෙන්නයි කියලා අපි කියන්නේ. එතකොට ලේසියෙන් උත්තරේ තෝරන්න පුළුවන් to get two benefits at the same time. එකම වෙලාවේ වාසි දෙකක් benefits කියන්නේ වාසි දෙකක් ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් අපිට මේක කියන්න පුළුවන්. ඊළඟ එක don't worry දුක් වෙන්න එපා. about that problem now දුක් වෙන්න එපා ඒ ප්‍රශ්නෙත් එක්ක that problem now. You have to cross the bridge when you come to it. ඔයා පාලමුවට ආවම තමයි ඒක පනින්න ඕනේ. හරි. ඒ කියන්නේ මේකේ අදහස තමයි පුතේ යම් කිසි දෙයක් අපි කල් තියා නිකන් අප්සෙට් එකේ ඉන්න ඕනේ නැහැ. පාලමට ආවම එපයි පාලමෙන් පනින්න. හරි පාලමක් තියෙන තැනකට එන්න එපයි. ඒ වගේම තමයි මේකේ අදහස තමයි ප්‍රශ්නයක් එනකොටත් ඒ ප්‍රශ්නේ එන්න කලින් ඒක ගැන හිත දුක් වෙන්න එපා. ඒ ප්‍රශ්නේ ආවට පස්සේ අපි ඒක ගැන බලමු කියන එක. එනිසා උත්තරේ එන්නේ deal with a problem if and when it becomes necessary, not before. තේරුම ප්‍රශ්නයක් එක්ක වැඩ කරන්න. හරි ඒ වැඩ කරලා ඒක වැඩේ සෙටල් කරගන්න ඕනේ. if and when it comes necessary ඒක අත්‍යවශ්‍ය කරුණක් බවට පත් වෙනකොට not before ඊට කලින් නෙවෙයි. එනිසා පිළිතුර බවට පත් වෙන්නේ ඕක. ඊළඟ එක curiosity killed the cat. Curiosity killed the cat. මේකේ අදහස පුතේ සාමාන්‍යයෙන් මේක කියන අපි curiosity killed the cat. පූසාව මැරුවා. curious කියලා කියන්නේ පුතේ සාමාන්‍යයෙන් අර පුදුම වෙනවා කියන එක. එහෙම නැත්නම් කුතුහලය කියන එක. ඒතර කුතුහලෙන් පූසෙක් මැරුණා කියන එකක් නෙවෙයි මේකේ අයිඩියා එක එන්නේ. මේකේ තේරුම එන්නේ දැන් ඔය වචන තියෙනවා inquisitive කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි ප්‍රශ්න අහනවා කියන එක. හරි. ඔය මොන හරි දෙයක් ගැන ප්‍රශ්නයක් අහනවා කියන එක. එතකොට මෙතෙන්දි තේරුම එන්නේ පුතේ අන්න ඒ වගේ දෙයක්. ඔයා යම්කිසි මට්ටමකදී ඔයා යම්කිසි වෙලාවකදී ඔය ප්‍රශ්න අහන්න ලැබි කෙනෙක් නම් හරි ප්‍රශ්න නිතරම අහනවා නම් ඒකෙන් ඔයාට කරදරයක් වෙන්න පුළුවන්. හරි. ඒ කියන්නේ ඔයා හැම දෙයක් ගැනම ප්‍රශ්න කරන කෙනෙක් නම් හරි ඉන්ක්විසිටි කියන එක ඔයාට තියෙනවා නම් ඒ කියන්නේ ඔයා ඉන්ක්විසිටිව් නම් ඒ කියන්නේ ප්‍රශ්නයට ලැබි නම් ප්‍රශ්න අහන්න ලැබි නම් ඒකෙන් ඔයාට අනවශ්‍ය කරදර අරගෙන එන්න පුළුවන්. ඔයා හැම දෙයක් ගැනම අහනකොට හොයනකොට ඒකෙන් නැති කරදර ඔයාට එන්න පුළුවන්. ඒ නිසා අදහස පුතේ තේරුම එන්නේ මේකේ මීනින් එක being inquisitive can lead you into an unpleasant situation. ඔයා නිතර ප්‍රශ්න අහන එකෙන් ඔයාට නරකක් වෙන විදියට ඔයාව ඒකට අහු වෙන්න පුළුවන්. පොතේ මොන හරි ගැටලුවක් තියෙනවද මේ Zoom එකේ ඔයාලාට මේ ස්ක්‍රීන් එක පේන්නේ නැති හරි මොන හරි එකක්? නෑ සර්. එහෙම ගැටලුවක් නැහැ නේ ඔයාලට සම්බන්ධ නේ? නෑ හරි. මෙසේජ් එකක් දාලා තියෙනවා දරුවෙක් ඇහෙන්නේ නැහැ පේන්නෙත් නැහැ කියලා. හරි. ඊළඟ එක don't count your chickens before the eggs are hatched. හරි. එතකොට මේකේ අදහස තමයි පුතේ කිකිලියෝ ගනින්න එපා බිත්තරේ වැටෙන්න කලින්. ඒ කියන්නේ බිත්තර එන්න කලින්. මොකද කිකිලියෝ ගැනලා තේරුමක් නැහැ. හරි. එහෙම එකක් නෙවෙයි මේක. ඒ කියන්නේ මේ අයිඩියා එක තියෙන්නේ මේකේ අදහස එන්නේ පුතේ මීනින් එක තමයි සාමාන්‍යයෙන් දැන් අපි කල් තියා දෙයක් plan කරලා සැලසුම් කරලා තේරුමක් නැහැ. Don't make plans for something. යමක් ගැන plan කරන්න යන්න එපා. Might not happen වෙන්නේ නැති. හරි සාමාන්‍යයෙන් ඒ කියන්නේ වෙන්න ඉඩ නැති දෙයක් ගැන ඒ කියන්නේ plan එකක් ගැහුවට මේක වෙන්න ඉඩ නැත්තම් ඒ වගේ දේවල් කරන්න එපා කියන එක තමයි අදහස. 14th one don't put all your eggs in one basket. ඔක්කොම බිත්තර එක මල්ලට දාගන්න එපා. හරි. Don't put all your eggs in one basket. එතකොට අදහස එන්නේ බැරි වෙලාවක් පුතේ යම්කිසි අවස්ථාවකදී කරදරයක් වුණොත් ඒකත් එහෙමයි ඔක්කොම ටික නැති වෙලා යනවා. ඒ වගේම තියෙන සම්පත් ටික ඔක්කොම එකම දෙයට පාවිච්චි කරාම ආයි වෙන දෙයකට පාවිච්චි කරන්න දෙයක්වත් නැති වෙනවා. හරි.
එතකොට මේකේ අයිඩියා එක ගන්න වෙන්නේ do not use all your resources. ඔයාගේ සම්පත් ඔක්කොම එකට පාවිච්චි කරන්න එපා. In one possibility. එක දෙයක් possibility එකක් තියෙන්නේ විය හැකියාවක් තියෙන එක දෙයක් වෙනුවෙන් සම්පත් ඔක්කොම පාවිච්චි කරන්න එපා. හරි. කියන්නේ එකක් වෙනුවෙන් ඔක්කොම දේවල් ගන්න එපා කියන එක. ඊළඟට 15, 16 and 17 every cloud has a silver line. හැම okay every dark cloud has a silver line කියලා ආව නම් තවත් නිවැරදි. හැම අඳුරු වලාවකම රිදි රේඛාවක් තියෙනවා කියන එක. හරි. ඒකේ අදහස එන්නේ එතකොට be optimistic when even difficult times will lead you better days. මේක පොතේ optimistic කියන්නේ සුබවාදී වෙනවා කියන එක. ඒ වචන වලට ඉගැන්නුවා. හරි වචන 200 ගාණක් ඔයාලට ඉගැන්නුවා පළවෙනි පාඩමේ describing people's එතකොට වෙනම වචන 200ක් දුන්නා මිනිස්සු විස්තර කරන්න. එයාලගේ qualities විස්තර කරන්න. එයාලගේ bad qualities good and bad also දෙකම එසේම විස්තර කරන්න දුන්නා. ඒ වගේම එකකින් පස්සේ කෙනෙකුගේ තියෙන චරිත ලක්ෂණ බාහිර පෙනුම ඔය සියල්ල විස්තර කරන්න වචන දුන්නා. හරි. එතකොට ඒ දරුවන්ට අලුතෙන් සම්බන්ධ වෙච්ච කෙනෙකුට ඒ ඕනනම් ගෲප් වලට මෙසේජස් දාන්න. එතකොට ඒ තියෙන දරුවෙක් අනිවාර්යෙන් එවාවි. හරි. මොකද වචන 200 ගාණක් දුන්නා. එතකොට ඒකේ තියෙනවා pessimistic, optimistic, සර්ව සුභවාදී, සර්ව අසුභවාදී. හරි. ඊළඟට young people like to jump on the bandwagon. තරුණ කට්ටිය කැමතිලු පුතේ පනින්න bandwagon. wagon කියන්නේ සාමාන්‍යයෙන් අර හොඳම වර්ගයේ අශ්ව දාපු කරත් එකට. හරි. එතකොට මෙතෙන්දි කියනවා හොඳ මේ තරුණ මිනිස්සු කැමතිලු පුතේ මේ වගේ එක කියන්නේ නැහැ. මේකේ අදහස එන්නේ මෙහෙමයි. තරුණ මිනිස්සු කැමති අලුතෙන් ජනප්‍රිය දේවල් ටික තෝරගන්න. හරි අලුතෙන් එන ජනප්‍රිය දේවල් වැළඳ ගන්න හරි කැමති. They like to join the popular trends. Popular trends. Trend එකක් ආවා. මේකත් එක්ක එකතු වෙන්න තමයි තරුණ මිනිස්සු ගොඩක් කැමති. තරුණ දරුවෝ ගොඩක් කැමති. ඒකයි මේකේ අදහස. හරි. ඉතින් අවුන තරම් තියෙනවා මේ වගේ දේවල් කතා කරන්න ගත්තොත් ෆෝන් එකක් ගත්තොත් අපිට නිතර මේ වගේ දේවල් දකින්න පුළුවන්. තරුණ ප්‍රජාව එහෙම නැත්නම් මේ දරුවෝ කරන දේවල්. හරි. ඊළඟ එක he was trying to hide everything. එයා හැම දෙයක්ම හංගන්න උත්සාහ කරනවා. But without his knowledge he let the cat out of the bag. නමුත් එයා දන්නේම නැතුව without his knowledge එයා දන්නේම නැතුව let the cat out of the bag. දන්නේම නැතුව බලලා මල්ලෙන් එළියට පණි. ඒක තමයි ඔකේ අදහස. බල්ලා එළියට එයි. බලලා. හරි. එතකොට මේකේදී අදහස let out the secret, he dropped the cat out, hide secrets. මේකේ අදහස තමයි රහස එළියට එන්න ඉඩ දෙන්න කියන එක. let out the secret. හරි. රහස එළියට එන්න ඉඩ දෙන්න කියන එක තමයි අදහස. ඊළඟට my friend goes to the town once in a blue moon. once in a blue moon කියන්නේ සාමාන්‍යයෙන් හාව හඳ දකින්නවා වගේ කියන්නේ රෙයලි කියන අදහස. ඉතාම කලාතුරකින් තමයි මගේ යාළුවා ටවුමට යන්නේ. ඔක තමයි අදහස. I'm very sure about it because I heard it straight from the horse's mouth. මට මේක ගොඩක් විශ්වාසයි. මොකද මේක මං ඇහුවේ අදාළ පුද්ගලයාගෙන්මයි. ඒ නිසා got the news from the relevant authority. relevant කියන්නේ පුතේ නියමිත. authority අධිකාරිය. එතකොට නියමිත අධිකාරියෙන් නියමිත කෙනාගෙන් තමයි මම මේ විස්තරය ගත්තේ. ඒ නිසා මේක sure. එතකොට තේරුම් වෙන්නේ I heard it straight from the horse's mouth. හරි horse's mouth. මේක අදාළ කෙනාගෙන්ම මං අහගත්ත කියන එක තමයි සාමාන්‍ය තේරුම. ඊළඟ එක සහ අවසාන එක teachers should keep ගුරුවරු තියාගන්න ඕනි කියලා කියනවා should keep their fingers on the pulse if they are so to be successful. තමන් සාර්ථක වෙන්න බලාගෙන ඉන්නවා නම් ගුරුවරු තමන්ගේ නාඩිය ඇඟිල්ල තියාගෙන ඉන්න ඕනි කියන එක තමයි කියන්නේ. එතකොට මේකේ අදහස ඔක නෙවෙයි. මේකේ අදහස තමයි සාමාන්‍යයෙන් ලෝකෙ වෙන දේවල් තියෙනවනේ. එහෙම නැත්නම් ලෝකෙ වෙනස් වෙන දේවල්. මේවා ගැන
දැඩිසේ අවධානය තියාගන්න ඕනේ කියන එක. එතකොට should keep their fingers on the pulse මේකේ තේරුම එහෙමයි. එතකොට වටේ ලෝකේ වෙන දේවල් ගැන දැඩි අවධානයක් තියාගන්නවා කියන එක. ඒ අනුව ගන්න පුළුවන් දේ තමයි constantly aware of the most recent developments. Constantly aware නොකඩවා සැලකිලිමත් වෙනවා to the most recent developments වඩාත්ම මෑතක සිද්ධ වෙන සංවර්ධනයන් ගැන එහෙම නැත්නම් වෙනස් වීම ගැන සැලකිල්ලක් දක්වනවා කියන එක. හරි. ඊට පස්සේ මේ ටික මම හිතනවා පුතේ කරලා ඇති කියලා. මොකද ඉතින් අර සාමාන්‍යයෙන් පේන්නේ නැහැ. ඔයාලා කරලාද නැද්ද මොකද කියන එක. ඉතින් මේක මං හිතනවා කරන්න ඇති කියලා. මොකද පුතේ වැඩක් දුන්නට පස්සේ ඒ උවමනාව ඒ කැපවීම තියෙන්න ඕනේ වැඩේ කරගෙන යන්න. ඒ නිසා හොඳට මතක තියාගන්න මේකේ තමන්ට පුළුවන් විදියට තමන් උපරිම මට්ටමින් දේවල් කරන්න උත්සාහ කරන්න. හරි නොකර ඉන්න එපා. ඉතින් මොකද මේක ලේසි පහසු නෑ. හරි ඉතින් මේ තියෙන තත්ත්ව එක්ක ඔයාලව ළඟට ඇවිල්ලා චෙක් කරන්න මේ දේවල් කරන්න බෑ. ඉතින් ඒක කරන්න පුළුවන්. හරි. ඉතින් මේක වීඩියෝ එකට මේක දාන්න කියලා කියන්න පුළුවන්, පෙන්වන්න කියලා. හැබැයි ඉතින් ඊට වඩා මේක තේරුම් ගන්න ඕනේ ඔයාලා. හරි ඔයාලා මේක කරන්න ඕනි කියන දේ තමයි තේරුම් ගන්න ඕනි. හරි. ඒ නිසා මම හිතනවා මේවා කම්ප්ලීට් කරලා ඇති කියලා. මොකද සතියකට කලින් දීපු දේවල් හරි ඒ දීපු ටික සතියක් ඔයාලට තිබුණා print out ගන්නව නම් අරගන්න, කම්ප්ලීට් කරනව නම් කම්ප්ලීට් කරන්න. හරි. අපි යනවා ඊළඟ කොටසට. මෙන්න මේක ලියන්න කියලා මම කිව්වා. adjective එකෙන් adverb එක හැදෙන විදිය. හරි. ඒ නිසා මම හිතනවා මේක කරලා ඇති කියලා. adjective එකකින් adverb එක හැදෙන විදිය. එතකොට පුතේ මේකේ පළවෙනි එක actual ඒ නිසා මේකේ පිළිතුර එන්නේ actually මම මේක ලියන්නේ නැහැ ly එකතු වෙන්න ඕනේ. ඔයා ඒක ලියා ගන්න actual actually. හරි තේරුම මම actually කියන එකේ දෙන්නම්. ඒ කියන්නේ මේ adverb එකේ meaning එක මම දෙන්නම්. තේරුම දැනගන්න අවශ්‍ය නිසා. actually කියන්නේ ඇත්ත වශයෙන්ම. හරි actually කියලා කියන්නේ ඇත්ත වශයෙන්ම. හරි. දරුවෙක් කියලා තියෙනවා පහට ක්ලාස් එකක් තියෙනවා සර්. ඒකයි රෙකෝඩින් එක දෙන්න. හරි දෙන්නම්. මට මතක් කරන්න පුතේ ක්ලාස් එක ඉවර වුණාට පස්සේ වීඩියෝ එක ඕනේ කියලා. හරි. ඊළඟට angry. angry කියන එක හැදෙන්නේ angrily. ඒකේ y අක්ෂරය ඉවත් වෙලා ILY තමයි ආදේශ වෙන්නේ. angrily. angrily කියන්නේ තරහින්. හරි. ඊළඟ එක annual. මේකේ මම වචන ටික දාන්න ඕනේ කියලා හිතනවාද? මේක එන්නේ actual. actually ඔක තමයි තේරුම බවට පත් වෙන්නේ. ඊට පස්සේ ඊළඟ එක මෙතනින් එනවා angry. angrily. හරි angrily තරහින්. ඊට පස්සේ annual. annually වාර්ෂිකව double ly ආදේශ වෙනවා annually වාර්ෂිකව. ඊට පස්සේ bad badly මේක ලේසි නරකින් කියන එක තමයි අදහස. ඊට පස්සේ beautiful beautifully හරි beautifully double ly කියන එක තමයි අන්තිමට තියෙන්නේ. මොකද මේක l එකක් තියෙනවා මේක ly beautifully ලස්සනට. ඊළඟ එක bitter bitterly bitterly කියන්නේ තිත්ත ලෙස තිත්ත විදියට. ඊළඟට blind අන්ධයි කියන එක. එතකොට blindly කියලා කියන්නේ අන්ධ ලෙස. හරි අන්ධෙක් විදියට කියන අදහස තියෙන අන්ධ ලෙස. ඊළඟට bold මේකේ අදහස පුතේ කෙනෙක් තදින් කටයුතු කරනවා කියන එක. එතකොට මේක boldly හරි කෙනෙක් යම්කිසි කටයුත්තකදී තාම තදින් වැඩ කටයුතු කරනවා නම් අපි එයාට කියනවා boldly කියලා. bold person කෙනෙක්. ඊළඟ එක brave bravely bravely නිර්භීතව කියන එක සහ bright කියන එක brightly දීප්තිමත්ව bright brightly දීප්තිමත්ව.
මම මෙතනින් ඔහොමම තියෙද්දි ඊළඟ පැත්තේ කොටසත් සාකච්ඡා කරනවා. ඒක චුට්ටක් බලන්න ඕනේ පුතේ. හරි ඒක බලන්න හරියට. මේකේ තියෙනවා ඊළඟ එක deep. deep කියන්නේ deeply ගැඹුරින් හරි ගැඹුරු ලෙස. ඊළඟ වචනය delight. delightfully එකට එකතු වෙන්නේ double L by. එතකොට delightfully කියලා කියන්නේ සතුටුදායක ලෙස. delightfully සතුටුදායක ලෙස. ඊළඟට dimly පුතේ dim කියන්නේ නිවි නිවි දැල් වෙනවා කියන එක. එතකොට dimly කියලා කියන්නේ නිවි නිවි දැල් වෙමින්. හරි dimly නිවි නිවි දැල් වෙමින්. ඊළඟ එක doubtful. doubtfully වෙනවා. doubtful කියන්නේ සැක සහිත. doubtfully කියන්නේ සැකයෙන්. හරි doubtfully සැකයෙන්. ඊළඟට easy කියන එකේ y අකුර අයින් වෙලා ly ආදේශ වෙනවා. easily හරි easily පහසුවෙන්. easily පහසුවෙන්. ඊළඟට තියෙනවා වචන elegant. හරි elegant තේරුම එනවා elegant වචනේ adverb එක එනවා elegantly. හරි elegantly. elegant කියලා කියන්නේ උදාරයි කියන එක. elegantly කියන්නේ උදාර ලෙස. හරි උදාර ලෙස. එතකොට energetically හරි මේක ඔයාලට දන්නවා C වලින් අවසන් වෙන ඒවාට මොකද කරන්න කියලා දුන්නා. C වලින් අවසන් වෙනවා නම් කෙලින්ම ALLY තමයි ආදේශ වෙන්නේ. එතකොට energetically හරි දරුවෙක් මැසේජ් එකක් දාලා තියෙනවා චුට්ටක් හෙමින් කියහගෙන යන්න කියලා. මේකෙන්ද හෙමින් කියන්නම්. ආයි පොඩ්ඩක් කියන්නම්. deep කියන්නේ ගැඹුර. deeply ගැඹුරින්. delightful සතුටුදායක ලෙස. delightfully කියනවා. එතකොට dimly නිවි නිවි දැල් වෙමින්. doubtfully සැක සහිත ලෙස. එහෙම නැත්නම් සැකයෙන්. ඊළඟට easily පහසුවෙන්. elegantly උදාර ලෙස. ඊළඟ එක energetically හරි ශක්තිමත්. energetic කියන්නේ energetically කියන්නේ සවිමත්ව ශක්තිමත්ව. ඊළඟ එක enormous කියන්නේ enormously enormous කියන එකේ වචනේ enormously සුවිසල් ලෙස නැත්නම් විශාල ලෙස කියන එක. ඊළඟ වචනය enthusiastic. එතකොට වචනේ හැදෙනවා enthusiastically. හරි enthusiastically ඒකේ අදහස තමයි enthusiastic කියලා කියන්නේ උද්‍යෝගිමත්. එතකොට enthusiastically කියලා කියන්නේ උද්‍යෝගිමත්ව. enthusiastically උද්‍යෝගිමත්ව. සහ exact කියන එක වචනේ හැදෙනවා exactly කියලා කියන්නේ ඇත්තටම ඇත්ත වශයෙන්ම exactly. හරි ඕකේ හදාගන්න ඒවා තියෙනම් ඉක්මනට හදාගන්න. හරි මං හිතනවා හරි කියලා. හරි ඊට පස්සේ වචන ටික අපි බලමු ඉක්මනටම. අන්තිම එකේ තේරුම අන්තිම එක කිව්වේ පුතේ exact ඇත්තටම වෙන්නේ නැති exactly ඇත්ත වශයෙන්ම. ඊළඟ එක මේකේ තියෙන්නේ වචනේ පුතේ bright කියන එකේ වචනේ එන්නේ brightly
හරි bright brightly bright කියන්නේ දීප්තිමත් brightly කියන්නේ දීප්තිමත්ව ඊළඟ එක busy busily busily කාර්ය බහුල ලෙස busily කියන්නේ කාර්ය බහුල ලෙස ඊළඟ වචනේ cautious එතකොට මේකේ තේරුම එන්නේ cautiously හරි cautious කියන එකට ly ආවා වචනේ හැදෙනවා cautiously ඒකේ අදහස තමයි පුතේ සාමාන්‍යයෙන් ප්‍රවේශමින් කියන එක ප්‍රවේශමින් ප්‍රවේශම් සහගත ලෙස කියලා අපි කියනවා cautiously ඊළඟ එක calmly නිස්කලංක ලෙස calmly නිස්කලංක ලෙස ඊළඟ එක carefully ප්‍රවේශමින් carefully ප්‍රවේශමින් ඊළඟ එක careless තේරුම එනවා carelessly අප්‍රවේශම්කාරී ලෙස carelessly අප්‍රවේශම්කාරී ලෙස අප්‍රවේශම්කාරී ලෙස ඊළඟ වචනය certain මේක එනවා certainly කියන්නේ නිශ්චිතවම නිශ්චිත certainly නිශ්චිතවම ඊළඟ එක fair හරි fairly කියන්නේ සාධාරණ ලෙස faithful කියන්නේ විශ්වාසවන්ත කියන එක එතකොට faithfully කියන්නේ විශ්වාසවන්ත වූ විශ්වසනීය ලෙස එහෙමයි විශ්වසනීය ලෙස ඊළඟ එක fear එක කියලා අපි කියන්නේ බයට මෙතනදී එනවා fiercely හරි බය ලෙස එහෙම නැත්නම් බියගුළු ලෙස කියලා අපිට කියන්න පුළුවන් දැඩි ලෙස කියන අදහස ගන්නත් පුළුවන් හරි දැඩි තීරණ කියන අදහස ගන්නත් පුළුවන් දැඩිව ඊළඟට fond තියෙන්නේ හරි fond කියන්නේ කැමැත්ත එතකොට මෙතනින් එනවා fondly කැමැති ලෙස fair කියන එකේ තේරුම අහලා තියෙනවා fairly කියන්නේ පුතේ සාධාරණ ලෙස ඊළඟට foolishly හරි foolishly මෝඩ ලෙස ඊළඟ එක fortunate වචන එනවා fortunately කියන්නේ වාසනාවන්ත ලෙස වාසනාවන්ත ලෙස fortunately වාසනාවන්ත ලෙස හරි මම හිතනවා නිවැරදි කියලා වචන ටික ලියා ගන්න නැති කියලා අපි යන් ඊළඟ කොටසට හරි ඊළඟ වචනේ cheerful මේකේ හදන්න ඕන එක තමයි සර් පොඩ්ඩක් තියනකොට ලියා ගන්න බැරි වුණා. කලින් ටිකද? ඔව් සර්. හරි ලියා ගන්නකො.
හරි සර්. හරි මේකේ වචන ටික සහ තේරුම මම ඔයකේ උතන 40න් නතර කරනවා. හරි 40න් නතර කරනවා. මොකද එක දිගට ඔහම වචන ටික ඔක ලියලිය තේරුම් ලියලිය ඉන්නකොට කොහොමත් පොඩ්ඩක් එපා වෙනවා. ඒක නිසා මම මේකේ ඔයාලට වචන ටික මේ දැන් එවන්නම්. දැන් වෙද්දි group වලට දාන්නම්. ඕකේ තේරුම එක්ක වචන ඒ කියන්නේ තේරුමත් එක්ක තියෙන sheet එකක්. ඒ නිසා ඒ කොටස බලලා ඔයාලා අඩුපාඩු ටික හදාගන්න. හරිද? තේරුමයි ওই වචනේ තියෙන sheet එකක් මම ඔයාලට දාන්නම්. ඒක බලලා ඔයාලට පුළුවන් ඒක අඩුපාඩු තියෙනවා නම් ඒක හදාගන්න. ඒක ඉතුරු ටික චෙක් කරගන්න. හරිද? ඉතුරු ටික චෙක් කරගන්න. මොකද මේක දැන් එක දිගට මෙහෙම බලාගෙන ඔක වචන ටිකේ තේරුම ලියලා ඉන්නකොට ඒක ওই පැහැදිලි කිරීමටත් එක්ක තමයි ওই වචන 40 සාකච්ඡා කරේ. ඉතුරු තව 60ක් තියෙනවා. ඉතින් ඒ වචන 60 සාකච්ඡා කරන්නත් සැලකිය යුතු වෙලාවක් යනවා. මම හිතනවා ඔයාලට තේරුමයි හැදෙන විදියයි දුන්නට පස්සේ ඔයාලට ඒක ලියා ගන්න පුළුවන් කියලා. හරි. ඒ නිසා ඒක හැමම තියෙන්න ඇරලා ඔයාලට මම දැන් ඒක group එකට දාන්නම්. ඒකෙන් පස්සේ අපි මේ ප්‍රශ්න ටික පොඩ්ඩක් සාකච්ඡා කරලා ඉන්න. හැමෝම ගන්නකෝ මේ ප්‍රශ්න ලියපු තැන. හරි. ඔයාලට මේක දාන්නම්. හරි. ඒක ඔයාලගේ ওই වචන sheet එක මම දැන් දැම්මා. ඒ නිසා මේ ඒක ඔයාලට ඒක බලන්න. ඒක බලලා ඒකේ තියෙන errors ටික පොඩ්ඩක් හදාගන්න. එච්චරයි. ඒක යන්නේ අද ඒක ලියලා ඒක බලලා ඒකේ තේරුම් ටික ටික හදාගන්න. හරි. අපි යන් ඊළඟට ඔකේ ඉතුරු කොටස් ටිකට. So select a suitable word from the list and complete the sentences. Change the words into an adverb. Adverb එකකට මේක පරිවර්තනය කරලත් හදන්න ඕනේ. මේක කියනවා the sun shines. ඉර බබලනවා කියලා තියෙනවා. The sun shines. ඔකට ගැලපෙන පිළිතුර තමයි brightly කියන එක. ඒ නිසා bright කියන වචනේ තියෙනවා. ඔකට ගැලපෙන පිළිතුර brightly කියන එක. ඒ නිසා ඒක brightly බවට නිවැරදි. ඒ කියන්නේ brightly කියලා හදාගන්න. ඊට පස්සේ ඊළඟ එක පිළිතුර මම හිතන්නේ මම දාන එක හොඳ වෙයි. brightly. ඊළඟ එක ශීලා dance. ශීලා නැටුවේ කොහොමද? beautifully වෙන්න ඕනේ එක. beautifully. හරි. ඊළඟට the thief shouted. හොරා කෑ ගැහුවා. නිර්භීතව කෑ ගහන්න බෑ, වාර්ෂිකව කෑ ගහන්න බෑ. ගැලපෙන්නේ angrily තරහින් කෑ ගැහුවා කියන එක ගන්න වෙන්නේ. එතකොට angrily. ඊළඟ එක the soldier fought. සෙබලා සටන් කළා නිර්භීත ලෙස bravely. ඊළඟට we organize this trip annually. අපි වාර්ෂිකව මේ චාරිකාව සංවිධානය කරනවා. හරි. ඔය තමයි පිළිතුරු ටික. ඊළඟ ප්‍රශ්නට උත්තර ටික ඉක්මනට බලමු. calm, careful, careless, clear and clever මේ වචන වල තේරුම් ඔක්කොම උඩ ලිස්ට් එකේ එනවා. ඔයාලා ඒක ලියාගත්තම හරි මේ වෙද්දී ඒක group වලට අවිල්ලා ඇති. ඒ නිසා ඒක බලලා ඒක ලියාගන්න. mother
very stated that she can't help. එතකොට පැහැදිලිව කිව්වා වගේ අදහසක් තමයි මේකට ගැලපෙන්නේ. ඇයට උදව් කරන්න බැරි බව පැහැදිලිව කිව්වා. එතකොට මේකට එන්නේ clearly. හරි clearly. ඊළඟට many young boys do their work very. ගොඩක් තරුණ දරුවෝ කරනවා තමන්ගේ වැඩ ප්‍රවේශමෙන් හෝ ප්‍රවේශමක් නැතුව. ඔය දෙකම ගන්න පුළුවන්. අපි බලමු ඊළඟට මොකක්ද දෙන්නේ කියලා ඒක තියලා. The little girl painted the picture. පුංචි ගෑනු ළමයා පාට කරා පින්තූරය. ඒකට නම් careful තමයි ගැලපෙන්නේ. carefully කියලා එන්න පුළුවන් ප්‍රවේශමෙන් කරා කියන එක. එනිසා අපි එහෙම දාගෙන යමු. එතකොට මේකට එනවා carefully. ඊට පස්සේ ඊට කලින් එකට පිළිතුර බවට පත් වෙනවා carelessly. ඊට පස්සේ even though everybody scolded at her, හැම කෙනෙක් මෑට චෝදනා නැගුණත් බැන්න වුණත්, she was calmly listening to everything. බොහොම නිහඬව නිස්කලංකව අහගෙන හිටියා කියන එක එන්නේ. ඒ නිසා calmly. ඊළඟට my friend answered, මගේ යාළුවා පිළිතුරු දුන්නා all the questions cleverly. ඔකට ගන්න වෙන්නේ එහෙමයි cleverly. උත්තර ටික හදාගන්න. සහ ඔයාගේ වෙනත් උත්තර තියෙනවා යෝජනා කරන්න පුළුවන්. හරි. ඊළඟට ඊළඟ අභ්‍යාසය we won the match. deep කියන එක දන්නවා ගැඹුරින් මේ වචන ටික ඔක්කොම තේරුම් දුන්නා මේ වෙනකොටත්. delightful සාමාන්‍යයෙන් ප්‍රීතිමත්ව කියන එක, සතුටුදායකව කියන එක, easy පහසු, elegant ඉතාම elegantly කියලා අපි කියනවා. තමන් මොන හරි දෙයක් කරනවා නම් ඉතාම උදාර ලෙස කරනවා කියන එක. ඒ කියන්නේ අර ඒ දේ ගැන ගොඩක් ආඩම්බරයක් ඇති වෙන විදිහට ඉතාම හොඳින් ඒ දේ කරනවා කියන එක. ඊට පස්සේ energetic කියලා අපි කියනවා යමක් කරනකොට ඒක ඉතාම ශක්තිමත්ව කරනවා කියන එක. සවිමත්, ශක්තිමත් කියන අදහස. එතකොට ඔන්න ඔය කියන තේරුම් ටිකත් එක්ක මේක බලමු. We won the match. අපි දිනුවා තරගය. තරගයේ දිනුවේ බොහොම පහසුවෙන් වෙන්න පුළුවන්. එනිසා මේකට ගැලපෙන්නේ easily. ඊළඟ එක the boy worked very much. කොල්ල වැඩ කරා ගොඩක් very much. energetically වෙන්න පුළුවන්. සවිමත්ව අපි දාලා බලමු. මොකද ඊළඟ ඒ වයිදී ඔක වෙනස් වෙන්නත් පුළුවන්. හරි. energetically. ඊළඟ එක when the children heard about the trip, they shouted delightfully. trip එක ගැන හෙනකොට එයාලා බොහොම ප්‍රීතිමත්ව කෑ ගැහුවා වෙන්න ඇති. ඊළඟට she walked wearing her new satin dress. satin ඇඳුම ඇඳගෙන. එතකොට මෙයා
දැන් හරිද? හරි සර්. හරි. thank you. එම මොන හරි error එකක් ටක් ආවොතින් ටක් ගාලා කියන්න. මේක පුතේ අහුන්නේ නැත්තේ කලින් ප්‍රශ්නේද මේ ප්‍රශ්නේ ඉඳලාද? කලින් එකේ ඉඳලා. කලින් එකේ ඉඳලා. උත්තර ටික දැක්කනේ? ඔව්. ඒකේ ගැටලුවක් තියෙනවද නෑනේ පුතේ? සර් ඒකේ අන්තිම එකේ උත්තරේ මොකද්ද? deeply. D E E P L Y. අන්තිම එක deeply. හරි deeply. ඊට කලින් ඒවා හරිනේ. කවුරු හරි දරුවෙකුට ගැටලු තියෙනවා නම් කියන්න. තියෙනවද? සර් හතරවෙනි. ලියා ගන්න බැරුණ පොඩ්ඩක් ඉන්නකෝ. හරි මම උත්තර ටික දාන්නම්කෝ. we won the match. අපි දිනුව තරගය easily කියන එක එන්නේ. බොහොම පහසුවෙන් තරගය දිනුවා කියලා. ඊළඟ එක the boy walked very much energetically. ඊට පස්සේ එනවා බොහොම සවිමත්ව කොල්ල ඇවිද්දා කියන එක. when the children heard about the trip they shouted delightfully. සතුටෙන් කෑ ගැහුවා කියන එක එන්නේ. ඊට පස්සේ ඊළඟ එක wearing her new satin dress elegantly. බොහොම උදාර ලෙස මෙයා ඇවිදගෙන ගියා කියන එක. හරි. ලියා ගන්න බැරි වෙච්ච අය ටික ලියා ගන්න. දරුවෝ ටික ලියා ගන්න. හරි. ඊළඟ එකට යමු. The fat businessman gave food to others. මේකේ වචන ටික happily සතුටෙන් honestly අවංකව freely නිදහස්ව ඊට පස්සේ එහෙම නැත්නම් නොමිලේ කියන අදහස ගන්නත් පුළුවන්. හැබැයි නිදහස්ව කියන අදහස තමයි වැඩිපුරම ගැලපෙන්නේ. highly උසස් ලෙස generally සාමාන්‍ය ලෙස. එතකොට මේකේ fat businessman gave food to others. මේ මහත businessman දුන්න ආහාර අනෙක් අයට. ඒකට ගැලපෙන උත්තර දෙකක් happily කියලා ගන්නත් පුළුවන්. freely කියලා ගන්නත් පුළුවන්. ඒ නිසා මේක අපි කෝකටත් ඉස්සරහට යම් බලන්න. In the old days පරණ දවස්වල ඒ කියන්නේ කලින් දවස්වල women didn't work outside their home. එතකොට වැඩ කරේ නැහැ එළියේ. එතකොට මේක කියන්නේ වයසක කාන්තාවෝ හරි වයසක කාන්තාවෝ didn't work outside their homes. තමන්ගේ ගෙදරින් එළියේ සාමාන්‍යයෙන් වැඩ කරේ නැහැ කියන එක තමයි මං හිතන්නේ ගැලපෙන්නේ. ඒක දාලා අපි ඉස්සරහට යමු generally. මොකද ඊළඟ එකේ එන එකකුත් එක්ක ඔක වෙනස් වෙන්න පුළුවන් generally. ඊට පස්සේ the girl sang ගෑන් ළමයා ගායනා කළා happily කියන එක එන්නේ happily ඊළඟ එක our monitor was appreciated by the principal. එතකොට මේකේ අගය කිරීමට ලක් වුණා කියන එකට නම් ගැලපෙන්නේ highly appreciated by the principal. ඊළඟ එක she said the whole truth. එතකොට she honestly මේකට එන්නේ අවංකවම කිව්වා කියන එක. එතකොට මෙතෙන්දී honestly හරි highly හරි happily හරි generally හරි එහෙනම් මෙතෙන්දී එන්නේ others freely. හරි අපිට පුළුවන් මං හිතන්නේ ඊළඟ ප්‍රශ්නට යන්න. ඊළඟ සහ අවසාන එක month මාසය monthly මාසිකව natural ස්වභාවික naturally ස්වභාවිකව meaningful meaningfully අර්ථාන්විතව majestic තේජාන්විතව innocent අහිංසක innocently අහිංසක ලෙස ආයිත් තේරුම් ටික මම කොකටත් කියනවා.
මේකේ month දන්නවා natural දන්නවා natural කියන්නේ ස්වභාවික එතකොට naturally කිව්වම ස්වභාවිකව වෙනවා ඊළඟ එක meaningful අර්ථාන්විත meaningfully කිව්වම අර්ථාන්විතව වෙනවා ඊළඟට majestic තේජාන්විත majestically තේජාන්විතව වෙනවා ඊළඟට innocent අහිංසක innocently අහිංසක ලෙස වෙනවා හරි ඊට පස්සේ the මාලිගාව elephant walks මාලිගාවේ ඇතා ඇවිදින්නේ majestically වෙන්නේ නැති තේජාන්විතව ඇවිදිනවා ඊළඟට she is weak in every subject එතකොට මේකේ එන්නේ she is naturally weak කියන එක වෙන්නේ නැති ස්වභාවිකවම සාමාන්‍ය විදියට යා දුර්වලයි හැම විෂයකටම we pay them අපි ඔවුන්ට ගෙව්වා monthly මාසිකව වෙන්නේ නැති ඊළඟට she laugh ඇය hina වුණා innocently කියන එක තමයි ගන්න වෙන්නේ innocently ඊට පස්සේ you have to answer these questions meaningfully ඔයා මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න ඕනේ answer these questions meaningfully අර්ථාන්විතව වෙන්නේ නැති අර්ථාන්විතව හරි හරි නේද පුතේ හරි නේද හරි සර්. හරි සර් සැටින් කියන්නේ මොකක්ද කියලා අහනවා පුතේ සැටින් කියන්නේ රෙද්දක් රෙදි జాතියක් හරි ඊට පස්සේ ඇහෙන්නේ නැහැ කියලා මැසේජස් ඇවිත් තියෙනවා දැන් තමයි ඒක දැක්කේ සැටින් ඩ්‍රෙස් එකක් කියන්න පුතේ සැටින් කියන්නේ රෙදි జాතියක් හරි සැටින් ඩ්‍රෙස් සැටින් කියන රෙදි වලින් මහපු ඔය දිලිසෙන රෙද්දක් තියෙන ඔය මගුල් ගෙවල් වලට වගේ එහෙම ඇඳුම් මහන්නේ හරි දිලිසෙන අමුතු රෙද්දක් තමයි සැටින් කියන්නේ හරි මේ අභ්‍යාසයෙන් පස්සේ ඔයාලට මම ලියුම් දෙකක් දුන්න ලියන්න කියලා ඒ ලියුම් දෙකේ තේරුම සාකච්ඡා කරන්න කලින් හරිද පැහැදිලි කරන්න වෙනවා පුතේ ඔයාලට ඊට පස්සේ අර phrases ටික හරි letter writing phrases ටිකක් අපි කතා කරමින් හිටියා එතකොට ඒ letter writing phrases ටික අපිට කතා කරන්න වෙනවා හරි අපි ඒක කීවෙනි එකෙන්ද පුතේ නැමැත්තුවේ some common phrases for formal letters ඕකේ කීයක් දුන්නද 15ක් දුක සර් 15ක් 5යි 5යි පහයි සර්. හරි එතකොට මේ පහ පස්වෙනි එකටත් ලිව්වද ඒ කියන්නේ පහ මේ පේන එක steps are being taken immediately to ensure that such mistakes do not occur in future කියන එක ලිව්වද ඔව් සර්. හරි 6 වෙනි එකේ ඉඳලා අපි ඉස්සරහට ලියන් යන් 6 7 8 9 මේ ටික ඔයාලට පේනවා ඇති දැන් ලියා ගන්න 6යි 7යි 8යි 9යි තේරුම කලින් වගේම ලියන්න ඉඩ තියන්න ඒකේ එතන ඉඩ නැත්තම් වෙනම ඩේට් එක දාලා අලුතෙන් phrases ටික ලියන්න ඒක ගැටලුවක් නැහැ මොකද මම එදා එහෙම කිව්වා ලියුම් දෙක ලියලා ලියුම් දෙකට ඉඩ තියලා ලියන්න එහෙම එකක් ඕනේ නැහැ ඕකට ඉඩ තියන්න ඕනේ නැහැ ලියුම් දෙක ලියලා phrases ටික ලියමු කියලා
So අලුත් ටියුට් එකක්ද කියලා අහනවා. නෑ මේක ටියුට් දුන්නේ නෑ පුතේ. ටියුට් එක දුන්නේ නෑ මේකේ. මේක ඇවිල්ලා අපි පොතේ තමයි ලිව්වේ. ඒ නිසා ලියන පොතේ ගිය සතියේ මං හිතන්නේ ඒ දරුවා හිටියේ නැතුව ඇති. එතකොට ලියන පොතේ අපි මේ ලියුම් ලියන එක ෆෝමල් ලෙටර්ස් රාජකාරී ලිපි ලියන්න ඕන කරන වාක්‍ය ඛණ්ඩ ටිකක් මේ දෙන්නේ. ඒ දරුවා හිටියේ නැත්නම් යාළුවෙකුට මෙසේජ් එකක් දාලා පුළුවන් නෝට් ටික ඉල්ලගන්න. එහෙම නැත්නම් ගෲප් එකට මෙසේජස් දාන්න. එතකොට කවුරු හරි කෙනෙක් ගිය සතියේ අපි ලියපු දේවල් ටික දාවි. හරි ඒ ටික අරගන්න. දැනට ෆ්‍රේසස් 3 4 ලියාගෙන තේරුම් ලියමු. හරි සර්. හරි අනිත් පැත්ත ඉවරයිද? නෑ සර්. නෑ සර්. නෑ සර්. හරි ඉවරයිද? ඔව් සර්. ඔව් සර්. හරි තේරුම් ටික අපි බලමු පුතේ. ලියලා ඉවර වෙච්ච නිසා තේරුම බලාගමු. 6 we will be glad. පුතේ මේ පොයින්ට් එක අපි යූස් කරනවා. සාමාන්‍යයෙන් අපි දැන් මොනවා හරි ප්‍රශ්නයක් ගැන කම්ප්ලේන් ලෙටර් එකක් ලියනවා. letter of complaint. පැමිණිලි කිරීමේ ලිපියකදී පැමිණිලි කිරීමේ ලියුමකදී අපිට කියන්න ඕනේ වුණොත් හරිද? මේ ප්‍රශ්නේ ගැන අපිට ඉක්මනින් හොයලා බලලා විසඳුමක් දෙන්න පුළුවන් නම් අපි ඔබට ස්තුතිවන්ත වෙනවා කියලා. අපි හිතමු මේකට හේතුව මොකක්ද කියන එක අපිට දැනගන්න ඕනේ. ඒ දැනගෙන ඉවර වෙලා අපිට මේකට විසඳුමක් ඕනේ. හරි ඒ කියන්නේ මේකට අදාළ හේතුව අපිට දැනගන්න ඕන. අන්න ඒ වගේ ප්‍රකාශනයක් කරන්න මෙහෙමයි. අපිට ලිපිවලදී පුතේ ඕන තරම් මේක ඕන වෙනවා. මේකේ we will be glad අපි සතුටටපත් වෙනවා if you look into this matter at once. ඔබ බලනවා නම් මෙම ප්‍රශ්නය දෙස එක්වරක් at once. Let us know the reason. ඒ විතරක් නෙවෙයි සහ අපිට හේතුව දැනගන්න ඉඩ දෙනවා නම් for this matter මේ කරුණ ගැන. ඒ අනුව පුතේ තේරුම හැදෙනවා. ලියා ගන්න. අපි සතුටටපත් වෙනවා. අපි සතුටටපත් වෙනවා. ඔබ මෙම ප්‍රශ්නය දෙස එක්වරක් බලනවා නම්
සහ මෙයට හේතුව දැනගන්න ඉඩ දෙනවා නම් හරි ඊළඟ point එක පුතේ 7th one the above information is given to you on the clear understanding that is be treated as strictly confidential තේරුම පුතේ ටිකක් දරුණුයි වගේ දිගට ඉතින් ඔය වගේ මේවා 60ක් අපි 11 අවසරදී ලියනවා මේවා නැතුව පුතේ ලියුමක ලස්සනක් නැහැ හරි නිකම් අපි කතා කරන එදිනෙදා භාෂාවෙන් රාජකාරී ලිපි ලියන්නේ නැහැ ඉතින් ඒක සාමාන්‍ය විධිමත් විය යුතුයි ඒ විධිමත් භාවය ඇති කරන්න තමයි මේ වගේ කොටස් ඔයාලට උගන්වන්නේ එතකොට මේකේ තේරුම පුතේ එන්නේ the above information මේක අපිට ඕනේ කරන්නේ සාමාන්‍යයෙන් අපි පැමිණිලි කිරීමේ ලියුමක් ලියනවා කියලා හිතමු. ඒකෙදී අපි කියනවා මෙන්න මෙතන මෙන්න මේ විදියට කුණු දාලා තියෙනවා. ඊට පස්සේ මේක අපිට ලොකු සෞඛ්‍ය ගැටලුවක් බවට පත් වෙලා ප්‍රදේශයේ ඉන්න අපිට. ඉතින් ඒක නිසා මෙන්න මේක ගැන කියලා. එතකොට එහෙම නැත්නම් අපි කියනවා ළඟ තියෙන මේ වගේ ප්‍රශ්න හරි මේ වගේ තමයි ප්‍රශ්නේ එන්නේ ඔයාට. ඔයා තමයි උත්තරේ ලියන්න ඕන. එතකොට සමහර වෙලාවට තියෙනවා ළඟ තියෙන ෆැක්ටරි එකකින් කර්මාන්ත ශාලාවකින් අපද්‍රව්‍ය අපජලය තියෙන ළඟ තියෙන මොන හරි ගඟකට දොලකට බැහැර වෙනවා. ඉතින් මෙන්න මේක ගැන පැමිණිලි කිරීමේ ලියුම ලියන්න කියලා. එතකොට ඒ වගේ වෙලාවක පුතේ ඔයා දාන්න ඕනේ ලියුමේ මෙන්න මේ පොයින්ට් එක. මම මේ තොරතුරු ඔබට ඉදිරිපත් කරන්නේ පැහැදිලි වටහා ගැනීමකින්. නිකන් ආවට ගියාට ඔහේ මේක කියනව නෙවෙයි. මේක තේරුම් අරගෙන පැහැදිලි වටහා ගැනීමකින් තමයි මේක කියන්නේ. ඒ නිසා මේක දැඩි ලෙස විශ්වාසදායීව සලකන්න පුළුවන්. ඒක තමයි තේරුම. හරි? එතකොට එනවා the above information is given to you on the clear understanding. ඉහත තොරතුරු ඔබට දෙනු ලබන්නේ on the clear understanding පැහැදිලි වටහා ගැනීමකින් that is be treated as strictly confidential. අන්නේ නිසා මේක දැඩිසේ විශ්වාස ලෙස සලකන්න පුළුවන්. ලියන තේරුම ඉහත තොරතුරු ඔබට දෙනු ලබන්නේ ඉහත තොරතුරු ඔබට දෙනු ලබන්නේ ඉහත තොරතුරු ඔබට දෙනු ලබන්නේ දැඩි විශ්වාසයෙන් හොඳ පැහැදිලි කර ගැනීමකින් නිසා ඉහත තොරතුරු ඔබට දෙනු ලබන්නේ හොඳ පැහැදිලි කර ගැනීමකින් නිසා ඒවා දැඩි ලෙස දෙනු ලබන්නේ පැහැදිලි වටහා ගැනීමකින් නිසා ඒවා දැඩි ලෙස විශ්වාසදායීව ඒවා දැඩි ලෙස විශ්වාසදායීව සලකන්න පුළුවන්. හරි. ඊළඟ එක පුතේ ඒකම කෙටියෙන් මෙතන තියෙන්නේ this information is given to you in strict confidence. This information is given to you in strict confidence. ලියාගන්න ඒකේ තේරුම මෙම තොරතුරු ඔබට දෙනු ලබන්නේ දැඩි විශ්වාසයෙනි.
හරි. ඊළඟ එක we would be glad if you consider. We would be glad if you consider. මේක පුතේ ඉල්ලීමක් කරන වෙලාවකදී ගන්න පුළුවන් අපිට. අපි ඔබට අපි සතුටටපත් වෙනවා if you consider ඔබ සලකා බලනවා නම්. හරි. එතකොට මොන හරි ප්‍රශ්නයක් ගැන සලකා බලන්න කියලා ඉල්ලීමක් කරන්නේ ඔහොමයි. අපි අපි සතුටටපත් වෙනවා ඔබ සලකා බලනවා නම්. ඒක තමයි අදහස. එතකොට මේකේ තේරුම ලියා ගන්න. අපි සතුටටපත් වෙනවා ඔබ සලකා බලනවා නම්. ඔබ සලකා බලනවා නම්. හරි. එතනින් පස්සේ ටිකට අපි යනවා පුතේ ඒ ෆ්‍රේසස් ටිකත් ලියාගමු. මං හිතන්නේ ලියා ගන්න පුළුවන් 10 11 12 13 14 15 15ට එනකම් ෆ්‍රේසස් ටික මං හිතන්නේ දැන් පේනවා. හරි ලියා ගන්නකෝ. හරිද? නෑ සර්.
හරිද මං හිතන්නේ හරි ඔන්න මැසේජස් එනවා හරි කියලා හරි හරි අපි ඒක තේරුම් ටික බලමු එතකොට මේකේ තියෙනවා ඊළඟට 10 වෙනි එක විදියට පොතේ ඉතාම වැදගත් එකක් මෙන්න මේක හරියට තේරුම් ගන්න ඕනේ මෙතෙන්දී මේක අපි පාවිච්චි කරනවා දැන් ඔයාලට පේපරේ ප්‍රශ්න දෙනවා පුවත්පතක දැන්වීමක් හරිද පුවත්පතක දැන්වීමක් ඔයාට දෙනවා ඒ දැන්වීම තියෙන්නේ ජොබ් එකක් ගැන විස්තර හරි ඔයාට කියනවා මෙන්න මේකට අයදුම් කරන ලිපිය ලියන්න එතකොට ඒ වගේ වෙලාවකදී ඔයා පටන් ගන්න ඕනේ ලියුම ඔයා මොහොකටද මේ අයදුම් කරන්න කියන එකකින් ඒ කියන්නේ ඔයා මේක දැක්කේ කොහොමද මේකේ විස්තර ගත්තේ කොහෙන්ද සහ ඔයා අයදුම් කරන්නේ මොකකටද කියන එක එතකොට පුතේ මේකේ I wish to apply for the post of පුතේ post එතකොට අපි හිතමු මේකේ තියෙන්නේ computer operator කියලා නම් ඒ කියන්නේ පරිගණක ක්‍රියා කරවන්නේ වෙනුවෙන් තමයි මේක ඔයා අයදුම් කිරීම කරන්නේ එතකොට computer operator කෙනෙක් හරි computer operator advertised in අපි හිතමු advertised in Sunday Observer newspaper එකේ නම තමයි ඔතෙන්ට එන්නේ name of the newspaper Sunday Observer ඊට පස්සේ date එක හිතුනොත් අපි හිතමු මෙතන තියනවා කියලා 23rd May 2021 අද දිනේ කියමු එතකොට මෙතනදී පුතේ අපිට පැහැදිලි වෙනවා I wish to apply for the post of computer operator advertised in Sunday Observer on 23rd May 2021 එතකොට අදහස තමයි මම අයදුම් කරන්න බලාපොරොත්තු වෙනවා පරිගණක ක්‍රියා කරවන්නේ කියන තනතුරට advertised in පළ කරනු ලැබූ Sunday Observer එකේ on 23rd May 2021 Sunday Observer පුවත්පතේ 2021 මේ 23 වෙනිදා පළ කරපු පරිගණක ක්‍රියා කරවන්නන් කියන තනතුරට තමයි මම අයදුම් කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඕක කොහොමයි පුතේ ලියන්නේ? නිසා මේවා පාඩම් කරලා තියාගන්න. විභාග පේපර් එකට ගැලපෙන විදිහට වෙනස් කරලා ලියන්න. තේරුම ලියමු. මම අයදුම් කරන්න බලාපොරොත්තු වෙනවා චූටි හිස්තනක් දාන්න. ඒ කියන්නේ හිස්තනක් කියන්නේ සාමාන්‍යයෙන් ඩොට් 2 3ක් තියලා හිස්තනක් දාන්න. මම අයදුම් කරන්න බලාපොරොත්තු වෙනවා තනතුරට හිස්තනෙන් පස්සේ ඒ කියන්නේ හිස්තනට එන්න ඕනේ පුතේ අයදුම් කරන තනතුර. හරි ඒක එකිනෙක වෙනස් වෙන නිසා මම එහෙම එකක් දෙන්නේ නැහැ. මම අයදුම් කරන්න බලාපොරොත්තු වෙනවා හිස්තනක් තනතුරට. ඊළඟට ආයි හිස්තනක් දින එතෙන්ට දාන්න ඕනේ දිනේ පුතේ එතකොට දින ආයි හිස්තනක් පුවත්පතේ පළ කරනු ලැබූ රැකියාවට හරි එතකොට ඕක හැදෙන්නේ ඔන්න ඔහොමයි ඕකේ තේරුම ගන්න ඔහොම හරි ඊළඟ එක I trust that you will consider my application favorably and grant me an interview ඔතේ මේක දැන් ලියුම ලිව්වට වැඩක් නැහැනේ ජොබ් එකක් දෙන්න කියලා අන්තිමට මෙන්න මෙහෙකුත් දාන්න වෙනවා I trust that මම විශ්වාස කරනවා you will consider ඔයා සලකා බලාවි my application මගේ අයදුම් පත්‍රය favorably බොහොම කැමැත්තෙන් and grant me ඒ වගේ මට ලබා දේවි an interview එකකට මාව කැඳවාවි කියලා මම බලාපොරොත්තු වෙනවා
ඒ අනුව පුතේ ලියන්න තේරුම අන්තිමට ওই වගේ ප්‍රකාශනයකුත් දාන්න ඕනේ. ලියන්න ඒකේ තේරුම මම විශ්වාස කරනවා මගේ අයදුම් පත්‍රය මොකද සර්? මම විශ්වාස කරනවා මගේ අයදුම් පත්‍රය කැමැත්තෙන් සලකා බලාවි කියලා සහ මට සම්මුඛ පරීක්ෂණයකට කතා කරાવી කියලා. සහ මට සම්මුඛ පරීක්ෂණයකට කතා කරાવી කියලා. හරි. එතකොට ඒක හරි පුතේ. ඊට පස්සේ ඒව ටික ලේසි. ඔයාලට ලැබිච්ච ලියුමකට ඔයා ප්‍රතිචාරයක් දක්වනවා නම් ඔයාලට කියන්න වෙනවා මට ඔයාගේ ලිපිය ලැබිලා තියෙනවා කියලා ඒ ලියුම එවපු දිනය. හරි. එතකොට අපි කියන්නේ එහෙමයි මෙන්න මෙදා මෙන්න මේ දිනේ ඔයා මට එවපු ලියුමට තමයි මම මේ ප්‍රතිචාරය වන්නේ. එහෙම එකක් අපිට කියන්න වෙනවා. ඒ වගේ වෙලාවට අපි පාවිච්චි කරනවා පුතේ මෙන්න මෙහෙම. I have received your letter dated කියලා දිනය. මට ඔබගේ දිනැති ලිපිය ලැබිලා තියෙනවා. තේරුම ලියන්න. මට ඔබගේ චූටි ඩොට් දෙක තුනක් දාලා දිනේ එතෙන්ට වැටෙන්න ඕනේ. මේකේ ඩොට් එක ගාවට තමයි දිනේ වැටෙන්නේ. හරි. දිනැති ලිපිය ලැබිලා තියෙනවා. සහ මට ඔබගේ දිනැති ලිපිය ලැබිලා තියෙනවා. හරි. ඊළඟ එක we shall be glad if you would kindly respond at your earliest. පුතේ මේකේ අදහස තමයි ඔයා මට ඉක්මනින් පිළිතුරු එවනවා නම් අපි සතුටටපත් වෙනවා කියන එක. ඒ කියන්නේ ඉක්මන් ප්‍රතිචාරයක් බලාපොරොත්තු වෙනවා කියන එක තමයි මේකේ තේරුම. ලියන්න. අපි සතුටටපත් වෙනවා ඔබට හැකි ඉක්මනින් ප්‍රතිචාර දක්වනවා නම් මේවා පුතේ පාඩම් කරගන්න. හරි. මේවා දෙන්නේ නිකන් නෙවෙයි. නැත්තම් ලියලා ඔහේ මේවා පැත්තකට කරලා තියෙනවා නම් මේ දේවල් දෙන්න අවශ්‍ය නැහැ. ගොඩක් දරුවෙකුට ලියුමක් ලියා ගන්න අමාරුයි. හරි. හරියට සිස්ටම් එකට ඔෆිෂියල් හරි පර්සනල් හරි ලියුමක් ලියන්න කිව්වම ලියන්නේ නැහැ. නෝට් කොටස ලියන්නේ. හරි. ඒ නිසා පුතේ එහෙම කරගන්න එපා. මේකෙදී මේ ප්‍රකාශන දෙන්නේ මේ ෆ්‍රේසස් දෙන්නේ ඒවා පාඩම් කරගන්න දැම්මම ඔයි 10 ඔයි 20 හරි පාඩම් කියලා කියන්නේ. එතකොට 11 දී තව 40යි ඕකට එකතු වෙන්නේ. හරි. එතකොට මේ 40 පාඩම් කරන්න කියන්නේ කට පාඩම් කරන්න කියන එක නෙවෙයි පුතේ. හරි. අදහසක් කොහොමද කියන්නේ? ඔයා හිතලා බලන්න. මම ඔබේ අයදුම් පත්‍රය බොහොම උවමනාවෙන් සලකා බලාවි කියලා මං හිතනවා. සහ මට සම්මුඛ පරීක්ෂණයක් දේවි. ඕක දැන් අපි හිතලා ලියන්න ගියොත් එහෙම ඔයාලා ගොඩාක් කල්පනා කරනවා. සහ ඒ වාක්‍ය වරද්දනවා. නමුත් මේකෙන් ඔයාලට පුළුවන් මේ විදිහේ ෆ්‍රේසස් හරහා මේ විදිහේ වාක්‍ය ඛණ්ඩ හරහා ඕක හරියටම ටක්කෙටම ඔලුවට ගන්න. හරි. එතකොට මේ වගේ එකකින් පුතේ ගොඩක් ඔයාගේ ස්පෝකන් පැත්තත් හැදෙනවා කතා කරන විදිය. හරි. එතකොට I trust that මම විශ්වාස කරනවා මෙහෙම. You will consider my application. ඔබ සලකා බලාවි මගේ අයදුම් පත්‍රය favorably කැමැත්තෙන් and grant me interview. සහ මට සම්මුඛ පරීක්ෂණයක් දේවි. හරි.
එතකොට ওই විදියට අපි හිතලා ලියන්න ගියොත් ඕක ලියවෙන්නේ නැහැ පුතේ. හරිද? ඒකයි මේ විදිහේ ප්‍රකාශන දෙන්නේ. 11 වසරේදී එහෙම දෙන්නෙත් ඒකයි. මොකද ලියුමක් ලියන්න තියෙනවා. ඒ ලියුමට ලකුණු 10ක් ලැබෙනවා. වචන 100ක් ලියන්න ඕනේ. ඒ නිසා මේක එහෙම සරලව ගන්න එපා. මේ ප්‍රකාශන 20 සරලයි. මේ 20 සරල 20ක් තියෙන්නේ. ඉතින් මේ ටික හරිය ඔලුවට ගන්න. ඊළඟ එක 14. පුතේ ලියුමක් යවනකොට රාජකාරීමය කටයුත්තකට අපිට සමහර වෙලාවට කියනවා අපි උත්තරයක් ආයි බලාපොරොත්තු වෙන මාදිලිය එකක් නම්. ඒ කියන්නේ අපිට දැන් උත්තරයක් එවන්න කියලා අපි කියනවා නම් අපිට සිද්ධ වෙනවා පුතේ ඒකට අදාළව ලියුම් කවරයක් සහ මුද්දරයක්, ඒ කියන්නේ මුද්දර අලෝප ලියුම් කවරයක් යවන්න. හරි. අන්න ඒ වගේ එකක් කොහොමද කියන්නේ? ඒ කියන්නේ මේ ලිපිය සමග මම එවනවා මුද්දර ගැසූ ලියුම් කවරයක් ඇඩ්‍රස් කරලා මුද්දර ගහපු ලියුම් කවරයක් එවනවා මට උත්තර ඕනේ නිසා. ඒ වගේ ප්‍රකාශන අපිට ලියන්න වෙනවා. එහෙම නැත්නම් රැකියාවකට නම් ඔයා ලියුමේ අයදුම් පත්‍රයත් එක්ක මේ අයදුම් කිරීමේ ලිපියත් එක්ක ඔයාගේ ජීවදත්ත සටහන් පත්‍රය අවන්න වෙනවා. රෙසියුම් කියන්නේ ඒකට. රෙසියුම් RESUME resume. ඔක resume කියන්නේ පුතේ ඇමරිකන් වර්ඩ් එක. කරිකියුලම් විචා කියලා අපි කියනවා බ්‍රිටිෂ් වර්ඩ් එක. එහෙම නැත්නම් අපි කියනවා ඒකට CV එකක් කියලා අපි කියන්නේ. තමන්ගේ නම, ගම, ඊට පස්සේ විස්තර, අධ්‍යාපන සුසුකම්, වෘත්තිමය සුසුකම් ඔන්නෝවා දාලා හදන එක CV එක. හරි. එතකොට ජොබ් එකකට යද්දි CV එකක්, resume එකක් අපි දෙන්න ඕනේ. ඒ නිසා අන්න ඒක මේ ලියුමත් එක්ක එවනවා කියන එක කියන්නේ මෙහෙමයි. 14th 14 I enclose here මම මේ සමග ඇතුළත් කොට එවනවා with my resume මගේ resume එකක් එවනවා මම and stamped envelope ඒ වගේම මුද්දර ගහපු ලියුම් කවරයක් එවනවා. ඔක කියන්නේ කොහොමයි ලියන්න. මම මේ සමග ඇතුළත් කොට එවනවා. enclose කියන්නේ ඇතුළත් කොට එවනවා නැත්නම් බහලා එවනවා. ඇතුළට දාලා එවනවා කියන එක. මම මේ සමග ඇතුළත් කොට එවනවා මගේ ජීවදත්ත සටහන් පත්‍රය මම මේ සමග ඇතුළත් කොට එවනවා මගේ ජීවදත්ත සටහන් පත්‍රය සහ මුද්දර ගැසූ ලියුම් කවරයක් හරි. ඊළඟ එක what is the action you have taken in this regard මේකේ අදහස තමයි අපි සාමාන්‍යයෙන් ඔය complaint letter එකක් යවලා උත්තරයක් නැත්නම් අපිට මේ වගේ එකක් අහන්න පුළුවන්. What is the action you have taken in this regard? තේරුම ලියන්න. ඔබ මේ සම්බන්ධව ගෙන ඇති පියවර කුමක්ද? ඔබ මේ සම්බන්ධව ගෙන ඇති පියවර කුමක්ද? සර් ඔය 15 වෙනි එක නේද? ඔව් 15 උපදේ. සර් ඒක ලියන්න බැරි වුණානේ. පේන්නේ නැහැ. පේනුන්නේ නැහැ. හරි එහෙනම් 15 ඉඳලා 18ට වෙනකන් ටික ලියන්නකෝ. 15 ඉඳලා 18ට වෙනකන් ටික ලියන්නකෝ. හරි ඉවරයිනේ.
නෑ සර්. ඔව් සර්. හරි මම හිතන්නේ දැන් හරියදී. වෙලා ඇති ওই හතර පොඩි හතරක් නිසා. 15 What is the action you have taken in this regard? ලියන තේරුම ඔබ මේ සම්බන්ධව ගෙන ඇති පියවර කුමක්ද? හයට ක්ලාස් එකක් රෙකෝඩ් එක දෙන්න පුළුවන්ද? පුළුවන් පුතේ. බෑ කියන්නේ නෑනේ. අනිවාර්යෙන් ඉල්ලන්න. හැබැයි වෙනම මට මතක් වෙයිද දන්නේ නැහැ වන්නේ. ඒ නිසා පුතේ ඒ ක්ලාස් එක ඉවර වෙලා බලන්න පුළුවන් වෙලාවට මගෙන් ලින්ක් එක ඉල්ලන්න. ඉල්ලලා මැසේජ් එකක් දාන්න මම එවන්නම්. මේක කොහමද අප්ලෝඩ් කරන්නත් ඕනේනේ. අනිවාර්යෙන් ඉල්ලගන්න. හරි. ඊළඟ එක What is the action you have taken in this regard? ඔබ මේ සම්බන්ධව ගෙන ඇති පියවර කුමක්ද? ඊළඟ එක පුතේ මෙන්න මේක 16 Further details could be obtained over black and white. මේකේ තේරුම තමයි further details කියන්නේ වැඩිදුර විස්තර could be obtained ලබා ගන්න පුළුවන්ලු over black and white. Black and white කියන්නේ පුතේ ලිඛිතව කියන එක. ඒක phrase එකක්. එනිසා ලියා ගන්න. වැඩිදුර තොරතුරු ලිඛිතව ලබා ගන්න පුළුවන්. වැඩිදුර තොරතුරු ලිඛිතව ලබා ගන්න පුළුවන්. 16 මම මේ කිව්වේ. ඊට පස්සේ අහනවා දරුවෙක් 15 වෙනි එක ආපහු What is the action you have taken in this regard? තේරුම ලියන්න. ඔබ මේ සම්බන්ධව ගෙන ඇති පියවර කුමක්ද? ඔබ මේ සම්බන්ධව ගෙන ඇති පියවර කුමක්ද? හරි. 17 In consequence we have faced lot of problems. In consequence කියන්නේ පුතේ මේ හේතුවෙන් මේ ප්‍රශ්නය මේ තත්ත්වය නිසා we have faced lot of problems. අපි ගොඩක් ප්‍රශ්න වලට මුහුණ පාලා තියෙනවා. ලියා ගන්න එක. මේ හේතුවෙන් අපි ගොඩක් ප්‍රශ්න වලට මුහුණ පාලා තියෙනවා. හරි. ඊළඟ එක අන්තිම එක ලේසි we have to complain about this matter. අපි මේ සම්බන්ධව මේ ප්‍රශ්නය ගැන මේ කරුණ ගැන අපි මේ කරුණ ගැන පැමිණිලි කරන්න ඕනේ. අපි මේ කරුණ ගැන පැමිණිලි කරන්න ඕනේ. හරි. දැන් මං හිතන්නේ 15 ඉතිරි ටික 15 තව ඉතිරි ටිකක් තියෙද පුතේ නෑනේ. What is the action you have taken in this regard? ඔබ මේ සම්බන්ධව ගෙන ඇති පියවර කුමක්ද? එච්චරයි. ඊළඟට 16 සිංහල තේරුම වැඩිදුර තොරතුරු ලිඛිතව ලබා ගන්න පුළුවන්. 16 තේරුම මේක. වැඩිදුර තොරතුරු ලිඛිතව ලබා ගන්න පුළුවන්.
සර් 13 ටික කියනවා. 13ද? We shall be glad if you would kindly respond at your earliest. තේරුම අපි සතුටටපත් වෙනවා අපි සතුටටපත් වෙනවා අපි සතුටටපත් වෙනවා අපි සතුටටපත් වෙනවා ඔබ ඉක්මනින් ප්‍රතිචාර දක්වනවා නම් ඒ 13 තේරුම ඊට පස්සේ දරුවෙක් කියලා තියෙනවා 6 වෙනි එක ආයි පෙන්වන්න කියලා මෙන්න 6 සර් ඇහෙන්නේ නැහැ. අනිත් දරුවන්ට ඇහෙන්නෙත් නැද්ද? ඇහෙනවා සර්. ඔව් මෙහෙන් මුකුත් එර එකක් නැහැ මම දැක්ක මැසේජ් එකක් ඇවිත් තියෙනවා ඇහෙන්නේ නැහැ කියලා. ඒ දරුවට හරිද පුතේ දැන් ඇහෙනවද? ඔව් සර්. හරි. ඇහෙන්නේ නැහැ කියලා දරුවෙක් කිව්වා කවුරු හරි දුවෙක්ගේ කටහඬක් ආවේ කවුද කියලා බලා ගන්න බැරි වුණා. ඇහෙනවද පුතේ දැන්? ඔව් සර්. හරි හරි හරි. ඊට පස්සේ මේකේ කවුරු හරි ඊළඟට අහලා තියෙනවා 18 ආයිමත් කියන්න කියලා. 6 වෙනි එක මෙන්න මේක පුතේ. 6 වෙනි එක පේන්න තියෙනවා. We will be glad if you look into this matter at once and let us know the reason for this matter. අපි සතුටටපත් වෙනවා. ඔබ මෙම ප්‍රශ්නය දෙස එක්වරක් බලනවා නම් සහ හේතුව දැනගන්න සලස්වනවා නම් හරි. ඊට පස්සේ දරුවෙක් අහලා තියෙනවා බදාද ඉංග්‍රීසි 7-9 තියෙනවද? ඔව් තියෙනවා. මේ සතිය නම් අනිවාර්යයෙන්ම තියෙනවා. කලින් සතිවල දවස් කීපයක් නෙවෙයි. බදාද දවසේ හදිසි වැඩ කටයුතු තිබුණා. එනකොට මේ සතියේ බදාදා අනිවාර්යයෙන්ම තියෙනවා. මේ සතියේ බදාදා පටන් ගත්තම බදාදා සෙනසුරාදා දවස් ඉරිදා. බදාදා ඉරිදා දවස් දෙකම තියෙනවා. ඒකෙන් පස්සේ දවස් 3ක් වෙනවා. දවස් 3ක් වෙනවා. ඔයාලට මං හිතන්නේ ඊළඟට දාලා තියෙනවා අපහු බදාදා උදේද කොහෙදත් එකක්. හරි. ඊළඟ එක සර් 6 තේරුම අපහු කියන්න කියලා තියෙනවා. 6 වෙනි එකේ තේරුම හරි. අපි ඔබට ස්තුතිවන්ත වෙනවා. අපි ස්තුතිවන්ත වෙනවා. 6 වෙනි එකේ තේරුම මම මේ කියන්නේ. මම ස්තුතිවන්ත වෙනවා. මෙම ප්‍රශ්නය දෙස එක්වරක් බලනවා නම් මෙම ප්‍රශ්නය දෙස එක්වරක් බලනවා නම් සහ එයට හේතුව දැනගන්න සලස්වනවා නම් සහ මෙයට හේතුව දැනගන්න සලස්වනවා නම් හරි. ඊට පස්සේ සර් බදාදා ඉංග්ලිෂ් ක්ලාස් තියෙනවා කියලා තියෙනවා. රෙකෝඩ් ලින්ක් එක. ඔව් රෙකෝඩ් එක දෙන්නම් පුතේ. බදාදා ක්ලාස් තියෙන වෙලාවත් දරුවෙක් අහනවා මෙහෙම බදාදා තියෙන්නේ. සෝරි බදාදා තියෙන්නේ ක්ලාස් එක රෑ පුතේ. හරි මට මතක විදියට බදාදා තියෙන්නේ 7-9. ඒක තියෙන්නේ රෑ. ඊට පස්සේ ඊළඟට ඔයාලට තව එක්ස්ට්‍රා දවසක් වැටෙනවා කියලා මම කිව්වා. ඒ වැටිච්ච දවස මම කියන්නම් පොඩ්ඩක්කින්. සර් අපිට ගණන් පන්ති. බදාදා 7-9ද? 6 ඉඳන් 8 වෙනකම්. 6 ඉඳන් 8 වෙනකම්. හරි පළවෙනි ටික අපහු බලන්න පුළුවන්. අරක
තියෙන්නේ 7-9 නිසා ඔයාලා මැත්ස් එක ඉවර වෙලා ඉඩක් ආවොත් ජොයින් වෙන්න. එහෙම නැත්නම් එදා දවසේ වීඩියෝ එක ඉල්ල ගන්න පුතේ. ඒක ගැටලුවක් නෑ හරිද? ඒ කියන්නේ එදා ලෙසන්ස් ටික වීඩියෝ එක මෙහි කලින් ඒ කියන්නේ සාමාන්‍ය මට්ටමට වඩා ටිකක් එහාට රෙකෝඩ් වෙනවා. ඒ නිසා අනිවාර්යෙන් ඔයාලා ඒකේ වීඩියෝ එක ඉල්ල ගන්න. වීඩියෝ එක ඉල්ලගෙන ඒ අඩුපාඩු ටික බලන්න. 8-10 දාන්න බැරිද? රෑ 8-10 පුළුවන්. 10 කියනකොට රෑ වැඩි නැද්ද? මොකද එක දිගට ක්ලාසස් දෙකක් ඉන්නවට වඩා ලේසි නේද පස්සේ හිමීට වීඩියෝ එක බලන එක. ඒක ඔයාලා හිතලා බලලා කියන්න. හරි අපි බලමු. ඊට පස්සේ මෙන්න මෙහෙම එකක් තියෙන 10 වසර තියෙනවා ඉරිදා උදේ 4:00 6:00 ඊළඟට බදාද තියෙනවා 7-9 ඒ ටයිම් එකෙන් පස්සේ බදාද උදෙත් එකක් තියෙනවා. හරි 10-11 පොදුවේ ක්ලාස් එකක් තියෙනවා එක්සර්සයිසස් වලට අභ්‍යාස වලට. මොකද එදාට අපි සාකච්ඡා කරන්නේ පේපර් වල ප්‍රශ්න. මොකද 10-11 කියලා වෙනසක් නෑ පුතේ. ෆස්ට් පේපර් එක සෙකන්ඩ් පේපර් එක ඔක්කොම එකම ස්ට්‍රක්චර් එක එකම දේ. ඒ නිසා අපි ඒක තියෙන පුතේ උදේ තියෙනවා කියන්නේ උදේ 5-7 තියෙන්නේ. හරි බදාද ඉස්කෝලේ තියෙනවා කියලා දාලා තියෙනවා දරුවෙක්. තියෙන්නේ බදාද උදේ 5-7. හරි 5-7 ටයිම් එකේ තමයි ප්‍රශ්න සාකච්ඡා කරන්නේ. ඒ නිසා මේ දවස් 3 හැමෝම ජොයින් වෙන්න උත්සාහ කරන්න. බැරි වෙන අය ගැටලු මොන හරි තියෙනවා නම් ඒ බැරි වෙන දරුවෝ ටික වීඩියෝ එකේ ලින්ක් එකෙන් ඒ ටික බලන්න. බලලා PDF ෆයිල්ස් ටික ඉල්ලගෙන අභ්‍යාස ටික කරලා අඩුපාඩු සම්පූර්ණ කරගන්න. හරි ඒ ඉස්කෝලේ තියෙන දරුවෝ ඉස්කෝලේ වලට සහභාගී වෙන්න අනිවාර්යෙන්. ඉස්කෝලවල ඔන්ලයින් ක්ලාසස් යන වයි ඒ දරුවෝ අනිවාර්යෙන් සම්බන්ධ වෙන්න. එදාට උගන්වන්නේ නැහැ. උගන්වන්නේ නැහැ කියන්නේ තියරි කොටස් කරන්නේ නැහැ. තියරි කොටස් කොහොමදත් මම සෙනසුරාදා උදේ තමයි උගන්වන්නේ. ඊට පස්සේ ඒ සම්බන්ධව ඊළඟට බදාද දවසේ ඒකේ ඒ සෙනසුරාදා 10 වසරයට විතරයිනේ. මේ විතරක් අපිට අපි සෙනසුරාදා ඉගෙන ගන්න දේවල් ටික ඉරිදට අපි කතා කර ඒ කියන්නේ බදාදට කතා කරනවා. සහ පොදුවේ පේපර් පොදුවේ ප්‍රශ්න තමයි අපි ඊට පස්සේ බදාදා උදේ පන්තිය සාකච්ඡා කරන්නේ. හරි ඒ නිසා ඒක ඒවා පුළුවන් විදියට කරගන්න. කියන්නේ වීඩියෝ එක බලන්න පුතේ. ඒකේ මම මේ පහසුකම දෙනවනේ. එතකොට ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. ඊට පස්සේ බදාදා සර් 8-10 රෑ වැඩි අපිට ගෙදර ඉඳන් ඔන්ලයින් යන්න බැරි නිසා. අන්න ඒකනේ පුතේ එහෙම ප්‍රශ්න තියෙනවා. හරි එක දරුවෙක් මට මැසේජ් එකක් දාලා තිබුණා 10-11 කියලා මට මතක නැහැ. අර ඒ කියන්නේ ගෙදරින් ටිකක් එහා සිග්නල් ප්‍රශ්නයක් නිසා එළියේ මෙන්න මෙහෙම තැනක තමයි මම ඉන්නේ. ඒ නිසා සර් මේ තියෙන පාන්දර රෑ තියෙන එකත් චුට්ටක් වෙනස් කරලා දෙන්න බැරිද කියලා අහලා. ඉතින් මම එදරටත් කිව්වා වීඩියෝස් ටික බලන්න කියලා. නිදහස් වෙලාවක. මොකද පුතේ මේක වෙනස් කරන්න අමාරු ඔන්න ඔය හේතු නිසා. ගෙදර ෆෝන්ස් නැති අය ඉන්නවා. ඊට පස්සේ අම්මලා තාත්තලාගේ ෆෝන්ස් යූස් කරන අය ඉන්නවා. ඊට පස්සේ යාළුවන්ගේ ගෙවල් වල ඉඳගෙන ඔන්ලයින් සම්බන්ධ වෙන අය ඉන්නවා. ඉතින් මේ ඔක්කොම ප්‍රශ්න එක්ක අපිට ලේසි පුතේ මේ වෙලාවල් දෙක. හරි වෙලාවල් කියන්නේ ගොඩාක් රෑ වෙන්නත් බෑ. ඊට පස්සේ හවස දැම්මොත් සිග්නල් ගැටලු වෙනවා. හරි ඒ නිසා අන්න ඒ වගේ ගොඩක් දේවල් ටික තියෙනවා. හරි හරි තව ගැටලු තියෙනවද පුතේ? අද මං හිතන්නේ 4:30 දාන්න බැරිද? 4:30 6:30 4:30 6:30 කියන්නේ මේ බදාද ක්ලාස් එකද උදේ එක? ඔව් සර්. ඒක කරලා දෙන්න පුළුවන්. ඒක එහෙම කරන්න පුළුවන්. මං ගෲප් වලට මෙසේජස් දාන්නම්. එහෙම නොත් ඒක කරනවද කියලා පොඩ්ඩක් කතා කරලා ඔයාලා මට අයිඩියාස් ටික දාන්න වෙලාව ගෲප් වලට. ඒ තම තමන්ගේ ගෲප් වලට ඒ ටික දැම්මට පස්සේ මම ඒ ටික ඔක්කොම සලකලා බලලා පොදු වෙලාව ගන්නවා. හරි. එහෙම යෝජනා ඔව්. ජුනි මාසෙ සර් බදාදා රෑ 7-9ට තියෙන්නේ මේ ඉංග්‍රීසි ක්ලාස්. ජුනි මාසේ ඉඳලා පුතේ දවස් 3ක් තියෙනවා. සෙනසුරාදා උදේ 4:00 6:00 ඊට පස්සේ බදාදා උදේ 5-7 දැනට ටයිම් එක. ඊට පස්සේ ආයි බදාදා රෑ 7-9. හරිද? හරිනේ? හරි සර්. හරි. ඊළඟට මේකෙන් පස්සේ මම ඔයාලට එවපු ලියුමක් තියෙනවා. අපි ඒක චුට්ටක් බලමු. ඊට පස්සේ මෙන්න මේකේ කම්ප්ලේන් ලෙටර් එකක් තියෙනවා. ඊට පස්සේ ඒකට උත්තර ලියන්න කියලා දීලා ප්‍රශ්නයක් තියෙනවා. දවස් ටික කියන්නකෝ සර්. බදාදා සෙනසුරාදා. සෝරි බදාදා ඉරිදා.
කලිනුත් කිව්වේ සෙන්සුරාදා කියලානේ. බදාදා ඉරිදා තියෙන්නේ. ඉරිදා 4:00 6:00 තියෙනවා. මම ගෲප් වලට පුතේ වෙලාවල් ටික දැම්මා. ඊට පස්සේ බදාදා උදේ තියෙනවා. ඒක කරන්නේ සාමාන්‍යයෙන් ප්‍රශ්න පත්‍ර කොටස් ටික. ඊට පස්සේ බදාදා රෑ තියෙනවා. බදාදා උදේ 5:00 බදාදා රෑ 7:09. හරි නේ පුතේ? හරි. ඊට පස්සේ මම ඔයාලට එවලා තියෙනවා පුතේ ලියුමක්. හරි ලියුම් ටිකක් එවුවා ලියා ගන්න කියලා. මම අන්න ඒකේ එක ලියුමක් සාකච්ඡා කරන්න යනවා. මේක සාකච්ඡා කරලා අපි ලියුමක් ලියන විදිය බලමු. සාමාන්‍යයෙන් පුතේ ලියුමක් ලියනකොට ඔෆිෂියල් ලෙටර් එකක පළවෙනි දේ තමයි senders address යවන්නාගේ ලිපිනය. එතකොට senders address කියන එක තමයි පුතේ අංක 1 බවට පත් වෙන්නේ. ඒකෙම පහලින් තමයි date එක වැටෙන්නේ. එතකොට senders address යවන්නගේ ලිපිනය අංක 1ට ලියන්න ඕනේ. ඒ කියන්නේ ඔයා යවනවා නම් ඔයාගේ ලියුම, ඔයාගේ ලිපිනය number 127 දෙපානම පන්නිපිටිය, then date 11th of 5 2015 2015 මේකේ receivers address ලබන්නාගේ ලිපිනය ඊළඟට එන්නේ පුතේ. ඔක්කොම එන්නේ වම් පැත්තෙන්. පේනවනේ ස්ට්‍රක්චර් එක. ඒ නිසා සමහර අය මේකේ ෆෝමේෂන්ස් මාරු කරනවා. වම එකයි දකුණ එකයි එහෙම නැහැ. සියල්ල එන්නේ වම් පැත්තෙන්. වම් පැත්තේ එක කෙලින් රූල් ඇරලා පිළිවෙලට තමයි කොටස් කඩන්නේ. එතකොට the inspector of police station පන්නිපිටිය පොලිසියට තමයි ලියුම යන්නේ. හරි. ඊළඟට ආමන්ත්‍රණය පුතේ salutation ආමන්ත්‍රණය. ඔයාලා මේ ලියපු ලියුම හරියට බලන්න ලියා ගන්න කියලා මම ඒව දැම්මේ නිකන් නෙවෙයි. එතකොට මේකේ තියෙනවා පළවෙනි එක senders address, ඊළඟ එක receivers address යවන්නාගේ ලිපිනය. ඊට පස්සේ අපිට ගිය සතියේ ආවේ නැහැ. ඔය ටික එවන්න. මේ ටික පුතේ එවලා තියෙන්නේ. මේ ටික group වලට දැම්මා. එතකොට ගිය සතියේ සහභාගී වුණ පන්තියට සහභාගී වෙන්න බැරි වුණ දරුවෝ ඉන්නවා නම් ඒත් එයාලට ඒක පේනවා. මොකද group එකෙන් අයින් කරලා නැහනේ. ඒ නිසා group එකට දාලා තියෙන්නේ. එහෙම මොන හරි වැඩ ආවට පස්සේ පොඩ්ඩක් message එකක් හරි දාලා අහන්න සර් මේක මොකද්ද මේකේ මොකද්ද කරන්න තියෙන්නේ කියලා. එහෙම සහභාගී වෙන්න බැරි වුණා නම් එතකොට ඒකෙන් cover කරගන්න පුළුවන්. සහ ආවේ නැති වුණොත් පුතේ ඊළඟ දවසේ සම්බන්ධ වෙන්න කලින් කොහොම හරි වීඩියෝ එක බලන්න. හරි. එතකොට මේ වීඩියෝ එක බලුවම මේ අඩුපාඩු හදාගන්න පුළුවන්. මම ආපහු දාන්නම්. හරි. ඒ ඇරෙන්න දැනට group වල තියෙනවා. මේක පොඩ්ඩක් බලන්න. හරි. එතකොට යවන්නගේ ලිපිනය, ලබන්නගේ ලිපිනය, ආමන්ත්‍රණය. ඒකෙන් පස්සේ තමයි පුතේ වැදගත්ම කොටස එන්නේ මාතෘකාව. හරිද? ඒකෙන් පස්සේ වැදගත්ම කොටස එනවා මාතෘකාව. එතකොට මාතෘකාවේදී මේකේ දාලා තියෙනවා complaining පැමිණිලි කිරීම about some boys who drink in public places. පැමිණිලි කරන්න තමයි ලියන්නේ. මේක පොතේ අනිවාර්යෙන් මතක තියාගන්න මාතෘකාවේ ගොඩක් දුරට එන්නේ ing ක්‍රියාපදයක්. පැමිණිලි කිරීම. හරි. for complaining නැත්නම් complaining about some boys මොකක් ගැනද? සමහර පිරිමි ළමයි who drink in public places. පොදු ස්ථානවල ඩ්‍රින්කින් වලට බැහැ වෙන. එහෙම නැත්නම් සුරා සූදුව පානය කරන්න පෙළඹිච්ච අය කීප දෙනෙක් ඉන්නවා. ඒ ගැන පැමිණිලි කරන්න තමයි මේ ලියුම ලියන්නේ කියලා කියනවා. හරි. ඊට පස්සේ මෙන්න පටන්ගෙන තියෙනවා මෙහෙම. I am writing this letter to make a complaint. අංක 1 මෙයා කියලා තියෙනවා මම මේ ලියුම ලියන්නේ පැමිණිල්ලක් කරන්න. ඊට පස්සේ තියෙනවා I am a resident of දෙපානම පන්නිපිටිය. මේ address එක. එහෙම නැත්නම් අපිට මේකම ලියන්න පුළුවන්. අපි ඉස්සරහා ලියුම් වලදී මේක කතා කරනවා. අනිවාර්යෙන් පුතේ මේ point එකක් දාන්න ඕනේ. මේ වගේ එකක් ලියුමක් ලියද්දී. දැන් මේව පැමිණිලි කිරීමේ ලියුමක් නම් ඔයා ඒක දාන්න ඕනේ. I am a resident of the above mentioned address. එහෙම දාන්නත් පුළුවන්. හරි. එතකොට above mentioned address. හරි. එතකොට මේකේ අදහස ගන්නේ මම පදිංචිකාරයෙක්. resident කියන්නේ පදිංචිකාරයා. of above mentioned address කියන්නේ ඉහත සඳහන් ලිපිනයේ. දැන් මෙයා නම් කෙලින්ම ලිපිනෙම දාලා ආපහු දෙපානම පන්නිපිටිය. එතකොට අපිට මේ වගේව දාන්න පුළුවන්.
there are some young boys තරුණ කොල්ල ටික දෙනෙක් ඉන්නවා in this area මේ ප්‍රදේශයේ who behaves very indecently අදහස පුතේ who behaves මේකේ කවුද කියන එක දාලා තියෙනවා who behaves behave කියන්නේ හැසිරෙනවා එතකොට මේ හැසිරීම ගැන තමයි පැමිණිලි කරන්නේ young boys in this area who behaves මේ පිරිමි ළමයි ටික ගැන පැමිණිල්ලක් කරනවා ඒ පිරිමි ළමයි ටික හැසිරෙනවා indecent sorry මේකේ තියෙනවා indecently හරිද වචනේ behaves very indecently decent කියලා කියන්නේ පුතේ සාමාන්‍යයෙන් විනීතයි කියන එක හරිද එතකොට ඒකේ prefix එකක් add වෙලා තියෙනවා indecently අදහස එන්නේ අවිනීතව හැසිරෙනවා කියන එක හරි ඊට පස්සේ මේකේ අදහස ගන්නවා එතකොට there are some boys කොල්ලෝ ටික දෙනෙක් ඉන්නවා in this area මේ ප්‍රදේශේ who behaves ඒ අය හැසිරෙනවා very indecently ගොඩක් අර අවිනීත විදියට හැසිරෙනවා they gather at culvert which is situated they gather ඒගොල්ලෝ එකතු වෙනවා එක්කාසු වෙනවා at the culvert පුතේ culvert කියන එක අපි ඉගෙන ගත්තා හරිද අර travelling පාඩමේදී ඔයාලට මතක ඇති මම කිව්වා ඒවා හැමතැනකම යෙදෙනවා ඒ වචනයක් ගානේ මම තේරුම කිව්වා හරි එතකොට culvert කියලා කියන්නේ පුතේ බෝක්කුව එතකොට අපි අර travelling පාඩමේ address ගැන කියනකොට ඒ තැනේදී මේක කතා කරා they gather at the culvert ඔවුන් එකතු වෙනවා බෝක්කුව ළඟ which is situated at the entrance කොහේ පිහිටලා තියෙන බෝක්කුවද entrance එකේ පිවිසුමේ පිහිටලා තියෙන බෝක්කුව ගාව to our village අපේ ගම and crack jokes ඒ වගේම විහිළු කරනවා හරි to girls and all people who walk on the road පාරේ ඇවිදින අයට කොල්ලෝ ඉන්න පුතේ බෝක්කුවට වාඩි වෙලා ඔයාලා යනකොට ආනංගී ගන්න අන්න ඒ වගේ හරි එහෙම විහිළු තහළු කරනවා ඇද කුද කරනවා ඒ වගේ අය ඉන්නවා කියලා තමයි මේ කම්ප්ලේන් එක යන්නේ I witnessed මම සාක්ෂි දරනවා I witnessed that they take alcohol openly හරිද එහෙම පුතේ තහනම් openly බොන්න එතකොට I witnessed මම සාක්ෂි දරනවා that they take alcohol ඒගොල්ලෝ alcohol ගන්නවා ඒ කියන්නේ බීමත් වෙනවා කියන එක ඒ කියන්නේ මේ සුරා සූදුව පානය කරනවා උතරම සුරාව පානය කරනවා openly විවෘතව by sitting on the culvert මේ බෝක්කුව මත වාඩි වෙලා ඒක එහෙම කරන්න බෑ මොකද අර ටීවී එකේ වුණත් දැකලා ඇති හැම දේවල් තියෙද්දි ඒක බ්ලර් කරනවා එහෙම නැත්නම් යටින් දානවා විස්තරයක් ඒ නිසා open places වල public places වල එහෙම කරන්න බෑ ඊළඟ එක sometimes they block the road සමහර වෙලාවට ඒගොල්ලෝ හිර කරනවා අවහිර කරනවා පාර for vehicles users and make fun out of it පාර අවහිර කරගෙන ඒගොල්ලෝ අමුතු ආතල් එකක් ගන්නවා ඒකෙන් එහෙම තමයි මේ කියන්නේ හරි and make fun out of it ඒකෙන් විහිළුවක් විනෝදයක් ලබනවා so they have become a real nuisance ඒ නිසා මේගොල්ලෝ පත් වෙලා තියෙන ඇත්තම කරදරයක් බවට real nuisance මහා කරදරයක් බවට to the people living in this area මේ ප්‍රදේශයේ ජීවත් වෙන අයට මේක හරි කරදරයක් බවට පත් වෙලා තියෙනවා ඒක තමයි පැහැදිලි කිරීම ඊට පස්සේ කියනවා අවසාන වශයෙන් මෙයා therefore please be kind enough ඒ නිසා මෙන්න ප්‍රකාශන වැදගත් ප්‍රකාශනයක් therefore please be kind enough අනේ ඒ නිසා අතිතරම් කාරුණික වෙන්න to advise these boys මේ පිරිමි ළමයින්ට අවවාද කරන්න not to trouble the others අනෙක් අයට කරදරයක් වෙන්න එපා කියලා අවවාද කරන්න කියලා ඉල්ලීමක් කරනවා I hope you මම බලාපොරොත්තු වෙනවා ඔබ would take an immediate action ඉක්මන් ක්‍රියාමාර්ග ගනීවි කියලා in this regard මේ සම්බන්ධව එතකොට ඔයාලට දීපු phrases මේ වගේ වෙනස් වෙන වෙලාවල් තියෙනවා ඒ වෙනස් කරලා ඔයාලා දන්න දේවල් පාවිච්චි කරලා ලියන්න මෙන්න I'm looking forward a favorable reply දැන් මේ වචන ඉගෙන ගත්ත එකේ වැදගත්කම නෝකයි හරි I'm looking forward මම බලාපොරොත්තු වෙනවා මම මග බලන් ඉන්නවා a favorable reply යහපත් ප්‍රතිචාරයක් thank you yours sincerely නුවන් පෙරේරා ඔබගේ මෙයට විශ්වාසී නුවන් පෙරේරා කියලා කියනවා එතකොට මේක පුතේ පැමිණිලි කිරීමේ ලියුමක් හරිද පැමිණිලි කිරීමේ ලියුමක් මේ තියෙන්නේ එතකොට මේකෙදි අපි ඕක කතා කරනවා හරි කතා කරලා ඉවරයි ඊට පස්සේ අපිට තියෙනවා letter of request ඉල්ලීම් ලිපියක් කරන්න මෙන්න මේකේ දීලා තියෙනවා මේ ඉන්ටර්විව් එකක් ගැන ඉල්ලීම් ලිපියක් කරන්න ඒක අපි ඊළඟ දවසේ කතා කරමු ඒකෙන් පස්සේ පුතේ ඔයාලට දෙන්න තියෙන අභ්‍යාසයක් හරිද අභ්‍යාසයක් කියන්නේ ඊළඟට ඔයාලට දෙන්න තියෙන ප්‍රශ්නය තමයි මෙන්න මේක හරි ටියුට් එකේ තියෙනවා ඔයාලට පේනවා මෙන්න මේ කොටස
read the following letter of complaint මේ පැමිණිලි කිරීමේ ලිපිය කියවන්න. මේක ටියුට් එකේ තියෙන්නේ. ටියුට් එකේ කියනවා මේ පැමිණිලි කිරීමේ ලියුම කියවන්න. මේ පැමිණිලි කිරීමේ ලියුමේ තියෙන්නේ පුතේ complaint against dumping garbage in public places. පොදු ස්ථානවල කුණු බැහැර කිරීම ගැන. dumping garbage. හරි. එතකොට පොදු ස්ථානවල කුණු බැහැර කිරීම ගැන පැමිණිල්ලක් මේ යන්නේ. මේක යන්නේ පුතේ කාටද? the mayor නගරාධිපතිට තමයි යන්නේ. හරි. එතකොට මේක නගරාධිපතිට යන ලියුමක් මෙන්න ඇඩ්‍රස් එක නගරාධිපතිට යන්නේ. එතකොට ඔයාට කියනවා මේ ලියුම කියවන්න කියලා. හරි. මේක හොඳට කියවන්න. කියවලා මම උත්තරේ දාවි කියලා බලාපොරොත්තු වෙනවා ඔයාලා WhatsApp එකට ලියලා. මම ඒ නම් ටික මෙහෙ මාක් කරගන්නවා. එතකොට මේකේ උත්තරේ ඔයා ලියන්න ඕනේ. මේක කියවලා බලන්න. කියවලා බලලා උත්තරේ මෙන්න තියෙනවා. imagine that you are the mayor. හිතන්න ඔයා තමයි නගරාධිපති. හරි. of Danpitiya Municipal Council. Danpitiya මහනගර සභාවේ නගරාධිපති ඔයා. Write a reply letter to Mr. Pearis. මේ පීරිස් මහත්තයාට උත්තරයක් ලියන්න කියනවා. මේ කුණු බැහැර කිරීමේ ප්‍රශ්න ගැන එන පැමිණිල්ලට මොකද කරන්නේ? මම ඔයා මේක ගැන ගන්න පියවර මොනවද කියන එක දාලා. Informing him ඔහුව දැනුවත් කරන්න කියලා කියනවා of the immediate steps that would be taken to solve this problem. මේ ප්‍රශ්නේ විසඳන්න ඉක්මන් පියවර ගන්නවා කියලා දැනුවත් කිරීමක් කරන්න කියලා කියනවා. එනිසා ඔන්න ඕකට උත්තරේ තමයි ඔයාලට ලියන්න තියෙන්නේ. හරි. ඒක අනිවාර්යෙන් කරලා තියන්න. ඊළඟට තව ලියුම් කීපයක් තියෙනවා. අපි ඒක ඊට පස්සේ සාකච්ඡා කරනවා. මොන හරි ගැටලු තියෙනවද පුතේ දැන්? පාලගේ තව මොන හරි ඔය සම්බන්ධ ගැටලු මොන හරි තියෙනවද? තියෙනවද? WhatsApp group එකට දානවද? මොක WhatsApp group එකට දානවද ඔය ලියුම? මේ ලියුමේ උත්තරේ මම දාන්නේ නැහැ පුතේ. උත්තරේ ඔයා ලියන්න ඕනේ. ඔයා ලියලා මට දාන්න. මම මේක මෙහි නම් ටික මාක් කරගන්නවා ලිව්වද කියලා. සහ අඩුපාඩු මට එතකොට බලලා කියන්න පුළුවන්. හරි. ඒ නිසා ඔයා ඔකට උත්තරේ ලියලා ඔයා මට දාන්න. එතකොට අපි ඒක මම ඒක චෙක් කරන්නම්. ඊළඟ දවසේ මම ඔයාලට ඒකේ උත්තරේ දෙන්නම්. හැමෝටම ඒකේ උත්තරේ මම ලියන්නම්. හරිනේ? හරි සර්. හරි. එහෙමනම් අපි අදට ක්ලාස් එක නතර කරමු. අර phrases ටික ගැන, adverbs ගැන, ඉගෙන ගත්ත දේවල් ගැන පාඩම ගැන අවධානය දෙන්න. ගැටලු තිබුණොත් අහන්න. එහෙම ගැටලු තියෙන දරුවන්ට ඉන්න පුළුවන්, ඉඳලා අහගන්නත් පුළුවන්. හරි. එහෙමනම් අනිත් දරුවෝ ලීව් වෙන්න. ඔව්. ඕකේ මේ අද ওই තියෙන ප්‍රශ්න ලිපිය දානවද? ප්‍රශ්න ලිපිය පුතේ ටියුට් එකේ ඔව් ඒක දාන්නම්. sorry. ප්‍රශ්න ලියුම දාන්නම්. ඒ නැතත් ඒක ඔයාගේ අච්චු පොතේ තියෙනවා. මට ඒක කියන්න බැරි වුණා sorry. ඒක ඔයාගේ ටෙක්ස්ට් බුක් එකේ තියෙනවා පුතේ. හරිද? ටෙක්ස්ට් බුක් එකේ මට මතක විදියට තියෙනවා. මම ප්‍රශ්න දාන්නම්. ප්‍රශ්න ලියුම දාන්නම්. ඒක ඇවිල්ලා පුතේ ටෙක්ස්ට් බුක් එකේ ඇක්ටිවිටි එකක් sorry. ඔව් activity 5 පස්වෙනි ක්‍රියාකාරකම ටෙක්ස්ට් බුක් එකේ activity 5 ඒක තමයි මේ කරන්න කියලා කිව්වේ. ඒ නිසා ප්‍රශ්නේ මම දාන්නම්. ඒක එහෙම නැති වුණා වුණත් ඔයාගේ ටෙක්ස්ට් බුක් එකේ තියෙනවා. හරිනේ? ඒකත් එක්ක හිතුනොත් මම තව ප්‍රශ්න දෙකක් විතර දාන්නම්. හරි. තා මොන හරි ගැටලු තියෙද? හරි. එහෙමනම් පුතේ අපි ඊළඟට බදාද මොන ගැහෙමු. එතකන් ඔයාලට සුබ සතියක්. God bless you. May noble children bless you. ගෙදර ඉන්න පරිස්සමෙන්. Stay home, stay safe. Bye. Bye. Bye, sir.